හරි කට්ටිය මාව ඇහෙනවද? හරි. ඕකේ. දැන් ආපහු මේ තව අරුබුදයක් ඇවිල්ලා තියෙනවා දැන් මේ ඉස්සෙල්ලා පන්තිය ගන්නකොට ළමයි හිටපු ගානේ දැන් ඒ කියන්නේ දැන් ඉන්නේ 50කටත් වඩා අඩුයි. ඒ කියන්නේ ඒකට හේතුව පන්තිය නෑ කියලා නැවැත්තුවා. නැවැත්තුවට පස්සේ මේ අනිත් උන් දැන් ටෙලිග්‍රෑම් එක නිකමටවත් බලලා නෑ. ආපහු ගණීද නැද්ද කියලා. ඔය කියන්නේ ඒ කට්ටිය බලලා නෑ. ඒ කියන්නේ 50%ක්වත් නෑ බං. උඹලා කෝල් කළවත් කිව්වේ නැද්ද? ඔය දන්නේ උන්ට කෝල් කරලා කියහන්. එතකොට එයිනේ. හරි. ඕකේ. දැන් වැඩේ හරි. බෝඩ් එක හරි. ඒ කියන්නේ මේ දැන් බෝඩ් එකේ ප්‍රශ්නේ හරි. අපි පන්තිය කරමු. ඒ කියන්නේ මේ තියෙන ඩීටේල්ස් හිතන්න එපා. ඒ කියන්නේ ඒක සම්පූර්ණයෙන් ඔක්කොම දෙපාරක් රීසෙට් කරා. ඒකින්ද තමයි ඔහොම වෙලා තියෙන්නේ. හරි. දැන් මම මාත් මේ හොයන්නේ මේක මේ කල්තිය තිබ්බුව තියෙන තැන් මට තුරු නෑ. හරි දැන් ඉස්සෙල්ලා තිබ්බ ලේඅවුට් එක නෙමෙයි තියෙන්නේ. හරි. ඕකේ. අපි ගමු. හරිද? ඒ කියන්නේ මේ ළමයි 500ක විතර වෙනසක් තියෙනවා. ඒ කියන්නේ 500ක් ඒක දැකලා නැහැ. අර ඒක තමයි ප්‍රශ්නේ. ආ අද නම් සුපිරි දවස. දැන් දෙපාරක් රීසෙට් කරා පළවෙනි පාර රීසෙට් කළා මේ ඔක්කොම හැදුවා. දැන් ආපහු පාරක් මේ වෙලා හරි කවන්නේ. දැන් වැඩේ ගොඩ. දෙයක් කරගන්න පුළුවන්. හරි දැන් අවුල නෑ කරනවා. ප්‍රශ්නයක් නෑ. මෙහෙම ඕන් කරමු. වැඩි වැඩ බෑ. අපි දල වශයෙන් වැඩේ කරගන්න පුළුවන්. හරි ඕකේ. ඔය ඇති. හරි පන්තියක් කරන්න මේ ඇති. හරි. හරිනේ. හා අද හෙන විතරයි ගෙහුවේ නැත්තේ හරිද? දැන් ගහනවා නම් ඊශ්‍රායලෙන් හරි ඉරානෙන් හරි ඇමරිකාවෙන් හරි මිසයිලයක් ගැහුවොත් මෙතනට අද දවස කම්ප්ලීට්. තාම ඒක වුන්නේ නැහැ. අර ඔන්න ඒක ගැහුවා නම් අද දවසේ වෙන්න තියෙන ඔක්කොම ටික වුණා කියලා කියන්න පුළුවන්. අද චීනෙත් ගිහින්ද සීන් එකට නෑනේ. ඒ කියන්නේ චීනෙත් වැඩේට එන්ටර් වෙලාද නෑනේ. යුද්ධෙට ගිහින් නෑනේ චීනෙ. චීන යුද්ධෙට ගිහින් නෑනේ තාම. ඒ කියන්නේ නෝමලි නිකන් ඩිෆෙන්සිව් ඇක්ෂන් එකක් කරන් විතරනේ තියෙන්නේ. සහාය ප්‍රකාශ කරා. සහාය ප්‍රකාශ කරන එක ඒක එකයි මේ ගහගන්න එකයි දෙකක්. හා දැන් මම වුණත් ඉරානයට සපෝට් කරන්න තමයි කැමති. හරිද? මම දන්නේ උඹලා කැමති මොකට සපෝට් කරන්න කියලා. මමත් සපෝට් කරන්න කැමති ඉරානයට. වෙන රීසන් එකක් ඉඳ නෙමෙයි. හරිද? ඒ කියන්නේ පාඩුවේ හිට ඒක උන්ට කවදාවත් මම පාඩුවේ ඉන්න දෙන්නේ නෑනේ. හැමදාම මාසෙකට සැරයක් උන්ට ගහනවා. හරි ආතල් එකට වගේ ගහනවා. හරි දැන් ඒ කියන්නේ උනුත් ඉතින් ඉවසන එකේ සීමාවක් තියෙන්න එපා. හරි. ඕකේ. එහෙනම් අපි යනවා අද පාඩමට. ඕකේ. ගන්න පාඩම. හරි. දැන් ගන්න ප්‍රොටෙස්ටා රාජධානිය කියන කොටස. හරි. දැන් අපේ මාතෘකාව ප්‍රොටෙස්ටා රාජධානිය. හරි.
අද අපි ප්‍රොටෙස්ට් කරනවා අපි බලමු දිලීර කරන්න අපිට වෙලාවක් තියෙයිද කියලා. හරි ඒ කියන්නේ දිලීර ගන්න වෙලාවක් තිබ්බොත් අපි දිලීරත් කරනවා. හරි ඒ කියන්නේ අද පන්තියක් ගත්තේ නැත්නම් හිතට හරි නැති හින්දා තමයි අද පන්තිය ගත්තේ. හරිද? ඒ කියන්නේ නිකන් දැන් අර ඒ කියන්නේ කරේ නැත්නම් නිකන් ඔයාලගේ හිතටත් හරි නෑ වගේනේ. ඒ කියන්නේ මේ එතකොට මගේ හිතටත් හරි නෑ වගේ නිකන් පන්තියක් කරගන්න උන්නේ නැහැ කියලා. ඒක හින්දා තමයි ගත්තේ. ඒ කියන්නේ මේ ප්‍රශ්නයක් මෙලා තියෙනකොටත් ගත්තේ ඒකයි මේ හරි ඕකේ අවුලක් නැහැ. පැය එකමාරක් හරි උගන්වන්න පුළුවන් නේ කියලා. හරි. ඕකේ. දැන් අපි යනවා ප්‍රොටෙස්ට් රාජධානියට. හොඳට අහගෙන ඉන්න ඕනේ. හරි. හොඳට අහගන්න. අපි මේ වෙනකොට මේ පාඩමේ දවස් දෙකක් අරන් තියෙන තුන්වෙනි පාඩමේ අපි පළවෙනි දවසේ කතා කරා මේකේ පරිණාමවාද ගාවට එනකම්. අපි දෙවෙනි දවසේ මේකේ කතා කරා වර්ගීකරණය සම්පූර්ණයෙන්ම හරි අධිරාජධානි තුන ගැනම කතා කරා. එතකොට අධිරාජධානි තුනේ වගුව ඉවර වෙනකන් කතා කරා. ඒතකොට දැන් අපිට ඊළඟට තියෙන මාතෘකාව තමයි ප්‍රොටෙස්ට් රාජධානිය. අපි දන්නවා අපි අධිරාජධානි තුන කතා කරනකොට එතන අපි කතා කරා බැක්ටීරියා අධිරාජධානිය ගැන. එතන අපි කතා කරා ආකියා අධිරාජධානිය ගැන. එතන අපි කතා කරා යුකැරියා අධිරාජධානිය ගැන. එතනදී අපි කියවම යුකැරියා අධිරාජධානිය රාජධානි හතරකට බෙදෙනවා කියලා. මේ රාජධානි හතර තමයි ප්‍රොටිස්ටා, ෆංගි, ප්ලාන්ටේ, ඇනිමාලියා කියලා. අපි හොඳටම දන්නවා මෙතන ෆංගි, ප්ලාන්ටේ, ඇනිමාලියා කියන මේ ඔක්කොම ස්වභාවික වර්ගීකරණ කාණ්ඩ. හැබැයි අපි වර්ගීකරණ ඉතිහාසයේදී කතා කරා මේ යුකැරියා අධිරාජධානිය යටතේ එන රාජධානියක් වුණත් ප්‍රොටිස්ටා. යුකැරියා අධිරාජධානියට එන රාජධානියක් වුණත් ප්‍රොටෙස්ටා කියන රාජධානියක්. හැබැයි ඒක අපි ස්වභාවික වර්ගීකරණ කාණ්ඩයක් විදිහට සලකන්නේ නැහැ කියලා. ඒක 탁සෝන දූරාවලියට අනුව වර්ගීකරණයක් වෙනවා ප්‍රොටෙස්ටා කියලා. 탁සෝන දූරාවලියට අනුවනේ අධිරාජධානිය රාජධානිය කියලා එහෙම වර්ග වෙන්නේ. එහෙම වර්ග වුණත් අපි ප්‍රොටෙස්ටා කතා කරන්නේ ස්වභාවික වර්ගීකරණ කාණ්ඩයක් කියලා නෙමෙයි કૃතිම වර්ගීකරණ කාණ්ඩයක් කියලා. හේතුව ඇයි මේ ප්‍රොටෙස්ටා ඇතුලේ ඉන්නේ කලවම් මැල්ලුමක්. මේ ප්‍රොටෙස්ට් ඇතුලේ ඉන්නේ ජීවීන් කියන කලවම් මැල්ලුමක්. මම නිකමට ඔයාලට පෙන්නන්නම්කෝ. හරි. ඒ කියන්නේ නිකමට මම ඔයාලට මේ ප්‍රොටෙස්ට් ඇතුලේ ඉන්න ජීවීන්ව නිකමට පෙන්නන්න. හරිද? මේ බලන්න මේක ඇතුලේ ඉන්නවා යුග්ලිනා. ඌ ඒකසෛලික ජීවියෙක්. මේ ටැරමීසියම් ඉන්නවා. ඌත් ඒකසෛලික ජීවියෙක්. හරිද? ඊට පස්සේ මේ ඉන්නවා ඇමීබා. ඇමීබත් ඒකසෛලික ජීවියෙක්නේ. උල්වා. එයා ඇල්ගී జాතියක්. ජෙලිඩියම් ඇල්ගී జాතියක්. හරි ඊට පස්සේ සාගස මෙයත් ඇල්ගී జాතියක්. මෙන්න මේ ඩයටම් කියන්නේ ඇල්ගී జాතියක්. හැබැයි ඒකසෛලිකේ. හරි පුදුමයි මේ හැම එකම එකිනෙකාට වෙනස්. නිකන් රූපීයවත් මුම් වෙනස්. හරිද? මුම් පෝෂණය වෙන විදිහත් වෙනම වෙනස්. ඔයාලට උගන්වනකොට තේරෙයි දැන් උදාහරණයක් විතර නිකන් අපිට හිතනවා නිකන් පැරමීසියමුයි යුග්ලිනයි දෙන්නම නිකන් එක වගේ නිකන් සහෝදරයෝ වගේ කියලා. නෑ. උන් දෙන්න හෙන්නම අමුතුයි. හරිද? මුට වඩා මූ හෙනම වෙනස්. මුට වඩා මූත් හෙනම වෙනස්. අපි බලමු. එතකොට ඔයාලට තේරෙන්න ඕනේ මේ ප්‍රොටෙස්ට් ඇතුලේ ඉන්න කට්ටිය ගත්තාම මේ මෙතන තියෙන අවුල මේ ප්‍රොටෙස්ට් ඇතුලේ ඉන්න හැමෝම ඒ කියන්නේ හැමෝම එකම පොදු පූර්වජයකින් ආවා කියලා අපිට කියන්න බෑ. සමහර කට්ටිය නිකන් ශාකවලට ළඟ නැකමක් දක්වනවා. සමහර කට්ටිය ඒක සැලකේ. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන කලවම් මැල්ලුමක්. ඒ කියන්නේ අපි කියනවා පොදු පූර්වජයෙක් මෙයාලට නෑ. ඒ කියන්නේ පොදු මුතුන් මිත්තෙක් නෑ. ඒ කියන්නේ අපි කියනවා ප්‍රොටෙස්ට් රාජධානිය කියන්නේ කෘත්‍රිම වර්ගීකරණ කාණ්ඩයක් කියලා. හරි. ඒ කියන්නේ අපි කියනවා මොකක්ද ප්‍රොටෙස්ටා කියලා කියන්නේ කෘත්‍රිම වර්ගීකරණ කාණ්ඩයක් කියලා. මොකද පොදු පූර්වජයෙක් නැති හින්දා. හරි. ඒ වගේම දැක්ක දැන් ප්‍රොටෙස්ටා වල කවුරු ඉන්නවද? ඒකසෛලික කට්ටිය ඉන්නවා. ප්‍රොටෙස්ටා වල අර වගේ ශාක වගේ ඇල්ගී ಜಾති ඉන්නවා. ශාක වලට ආසන්න සමාන ස්වරූපයක් තියෙන ශාක වගේ ශාක නෙමේ. හරි. ඒ වගේ ස්වරූපයක් තියෙන ඇල්ගී ಜಾති ඉන්නවා. එතකොට ඔයාලට තේරෙනවා මේ ප්‍රොටෙස්ටා වල ඒකසෛලිකයොත් ඉන්නවා බහුසෛලිකයොත් ඉන්නවා නේ. ඒකසෛලික කට්ටියක් ඉන්නවා. සෛල ගොඩකින් හැදිච්ච බහුසෛලික කට්ටියක් ඉන්නවා. හරි. ඔන්න හොඳට තේරුම් ගමු. හොඳට හිතමු. යම්කිසි ජීවියෙක් ඉන්නවා ඒකසෛලිකයි. එක සෛලකින් හැදිලා තියෙන්නේ. ඔය වගේ ජීවියෙක්ට මේ වගේ දැන් මේ මගේ කාමරේ මෙතන පොළවේ ඉන්න පුළුවන්ද? එක සෛලකින් හැදිලා තියෙන ජීවියෙක්ට පුළුවන් වෙයිද මගේ කාමරේ මේ පොළවේ ජීවත් වෙන්න? බෑ. මොකද මේ පොළවේ ඉන්නකොට යාගේ වතුර ටික වාෂ්ප වෙලා විජලනය වෙන ඕනෙම ජීවියෙක්ට වතුර තියෙන්න ඕනේ. එයාට තනි සෛලයක් තියෙන හින්දා මේ ජලය ආරක්ෂා කරගන්න අමාරුයි. ඒ කියන්නේ මේ ඒකසෛලික ජීවීන්ට විශේෂයි මේ ඒකසෛලිකයන්ට කීයටවත් වතුර නැති පරිසරයක ජීවත් වෙන්න බෑ. එයාලට ඉන්න පුළුවන් එක්ක කරදිය, එක්ක මිරිදිය,
පසේ ඉන්න පුළුවන්. හැබැයි පස මොනවා වෙන්න ඕනද? තෙත වෙන්න ඕනේ. මේ උදාහරණයක් විතර වෙලක තියෙන පස තෙතයිනේ. ඒකක ඉන්න පුළුවන්. පස තෙත නැත්තම් වියලි පසක ඉන්න බෑ. ඒතකොට මෙන්න මේ ඒ කියන්නේ ප්‍රොටෙස්ට් ඇතුලේ ඉන්න ඒකසෛලිකයෝ ගොඩක් ඉන්නේ මේකේ. ඒතකොට ඒ කට්ටිය ඉන්නේ කරදිය මිරිදිය සහ හරි තෙත භෞමික පරිසරවල තමයි ප්‍රධානම මේ කට්ටිය ජීවත් වෙන්නේ. හරි එන්න බහුතරයක් ඒකසෛලිකයෝය අනෙක් ජීවීන් ඝනාවාසී හෝ බහුසෛලික වේ. ඝනාවාසී කියලා කියන්නේ අපි හොඳටම දන්නවා මේක මයික්‍රෝලොජිත් කියලා දුන්න එකක්. හරි මේ කට්ටියක් එකට එකතු වෙලා නිකන් ජීවත් වෙන එක. උදාහරණයක් විතර දැන් උදාහරණයක් විතර මම හිතන්නේ මේ මුළු ගෙදරටම ඉන්නේ මම විතරයි. මේ පැත්තටම තියෙන්නේ මේ ගෙදර විතරයි මම වෙන කාත් එක්කවත් සම්බන්ධ නැහැ. ඔන්න මම ඒකසෛලිකෙක්. වගේ හරියට නිකන් ඒකසෛලිකෙ නෙමෙයි තනියම ජීවත් වෙන ජීවි. හැබැයි එහෙම නැතුව මෙහෙම කරනවා. හරිද? අපි මුළු ගමක් විදිහට එකතු වෙලා හරි ගමේම කට්ටිය එකතු වෙලා එක්කෙනෙක් ගොවිතැන් කරනවා සෙට් එකක් ගොවිතැන් කරනවා සෙට් එකක් වඩු වැඩ කරනවා මෙන්න මෙහෙම හදාගත්තට පස්සේ අපි ජනාවාසයක් කියලා කියනවනේ චූටි කාලේ ඉතිහාසය ඉගෙන ගන්නත් තියෙනවා අපි ඒ වගේ එකට කියනවා ජනාවාසයක් කියලානේ ඝනාවාසයක් නෙමෙයි මොකද්ද ජනාවාසයක් කියලා කියනවා හරි එතකොට අන්න ඒ වගේ මේ වගේ ඒකසෛලික ජීවිනුත් එකතු වෙලා ඉවර වෙලා එහෙම ඉන්න එකට තමයි අපි ඝනාවාසයක් කියන්නේ. මම ඝනාවාසයක් හදන විදිහ මේ වාට කියලා දුන්නා මේ මයික්‍රෝබයොලොජි වලදී. විශේෂයෙන් සයන බැක්ටීරියල වගේ කට්ටිය ඝනාවාස හදන විදිහ. දැන් ඒකසෛලික සයන බැක්ටීරියා ඝනාවාස හදන්නේ මෙහෙමයි. මේ විදිහට තනිව සෛලේ ඉන්නවා. හැබැයි මේ කට්ටිය වටේට මෙන්න මේ වගේ නානුපපුවක් හදා ගන්නවා. මේ කට්ටිය මේ විදිහට එකට මේ සෛල වලින් ශ්‍රාවය කරන හරි නිකම් නානු වලින් මේ විදිහට හරි මෙයාලා අතර මේ වගේ නානු මේ වගේ හදා ගන්නවා. එතකොට මේ කට්ටිය නිකන් එක පොදියක් විදිහට තමයි ඉන්නේ. එතකොට මේකට අපි කියනවා ඝනාවාසයක් කියලා. දැන් මේ වගේ ඝනාවාසයක් හදන එකේ අරමුණක් තියෙනවා. ඔයාට මම තව ටිකකින් වීඩියෝ එකක් පෙන්නනවා ඇමීබා කෙනෙක් ගිහින් පැරමීසියුම් කෙනෙක්ව ගිලින වීඩියෝ එකක්. ඔයා ඒක දැක්කා. හරි මේ අර ස්ක්‍රීන් එක කැඩෙන්න කලින් හරි ඒ කියන්නේ මේ ස්ක්‍රීන් එක කැඩෙන වෙලාවේ ඒක මම අර ප්ලේ කරේ. හරි ඒකේ ඔයා දකින්න ඇති ඇමීබා කෙනෙක් ගිහලා පැරමීසියුම් කෙනෙක් කරනවා. මම තව ටිකකින් ඔයාට ඒක ආපහු පෙන්නන්නම්. එතකොට ඔයා දකින්න ඇති එතන ඒ ඇමීබාට හරිම ලේසියෙන් අර පැරමීසියුම වට කරන්න පුළුවන්කම තිබ්බා. ඇමීබාට හරිම ලේසියෙන් පැරමීසියුම වට කරන්න පුළුවන්කම තිබ්බා. හැබැයි නිකමට හිතන්න මෙන්න මේ වගේ ඝනාවාසයක් හදලා තිබ්බම ලේසිද? ඒක තනි එක සෛලික එකෙක්ව බං ගිලින එක ලේසි. ඌ තනියමනේ ඉන්නේ වට කරලා ගිලින එක ලේසි. හැබැයි මේ වගේ නානු තිබ්බහම ඒක ලේසිද? මේ එකෙක්ව වෙන් කරලා ගිලින එක. නිකමට හිතන්න. තව එකෙක්ට ඇවිල්ලා මෙයාලව දඩයන් කරගන්න එක ලේසිද? අපි කියන්නේ මේ මෙයාලව ගොදුරු කරගන්න එක. හරිම අමාරුයි නේ. එතකොට මේ ආරක්ෂාව සඳහා සමා ගොඩක් වෙලාවට මේ ඝනාවාස හදන්නේ. එතකොට තේරුම් ගමු මේ ප්‍රොටෙස්ටර්ලාගේ ඒකසෛලික කට්ටිය තමයි ප්‍රධානම ඉන්නේ. හැබැයි ඝනාවාස හදන්න පුළුවන්. ඊට අමතරව බහුසෛලික කට්ටිය ඉන්න උල්වජ්ජලිඩියම් සාගසම් වගේ බහුසෛලික කට්ටියක් ඉන්නවා. හරි නේද? ඕකේ. ඊළඟට මිරිදිය කරදියේ හා තෙත පසෙහි වාසය කරති. ඔන්න හොඳට. මිරිදියේ කරදියේ ජීවත් වෙනවා. හැබැයි පසේ ජීවත් වෙනව නම් නිකම් පසේ ජීවත් වෙන්න බෑ. තෙත පසේ ජීවත් වෙන්න හේතුව මොකද්ද? මොකද මෙයාලගේ බහුතරයක් ඒකසෛලිකයි. ඒ ඒකසෛලික කට්ටියට හරිය නිකම් විතාමත් වියලි පසක ජීවත් වෙන්න බෑ. විචලනය වෙන්න පුළුවන්. සෛල වලට හානි වෙලා සෛල ඇකිලිලා මැරෙන්න පුළුවන්. ඒකින්ද තෙත පසේ තමයි ජීවත් වෙන්නේ. හරි. ඕකේ. ඔන්න සමහරු සහජීවී ආකාර වෙති. සහජීවී ආකාර කියලා කියන්නේ අපි දන්නවා අර හරි අන්‍යෝන්‍ය ආධාරය, පරපෝෂිතාව, සහභෝජීත්වය වගේ මෙන්න මේ වගේ පෝෂණ ක්‍රම ගන්න සහජීවී කට්ටියත් ඉන්නවා. හරි එතකොට මෙයාලගේ කරදිය, මිරිදිය, තෙතපසේ ජීවත් වෙන කට්ටියත් ඉන්නවා. ඊට අමතරව සහජීවී ආකාරات ඉන්නවා. ඒක ගැන තව ටිකකින් මම වැඩි විස්තරයක් කියලා දෙන්නම්. හරි නේද? ඕකේ. හරි. අපිට වාක්‍යයක් මම ගන්නවා. එය බහුවංශික හා කෘත්‍රිම වර්ගීකරණ කණ්ඩායමකගේ එක් පූර්වජයෙකුට වඩා වැඩි ගණනකින් සම්භාව්‍ය ලබා ඇත. හරි. ඕකේ. ඊළඟට ඔන්න හොඳට මෙතනටනකම් හරි. ඔව එච්චර ලොකු දේවල් නෙමෙයි අපි දන්න දේවල් තමයි ওই දේවල්. හරි අපි මේ වෙනකම් කතා කරේ. හරි ප්‍රොටෙස්ට් ගත්තාම කරදිය මිරිදිය තෙත භෞමික පරිසරවල ඉන්නවා. සහජීවීව වෙන ජීවීන් එක්ක එකතු වෙලා ඉන්න කට්ටියක් ඉන්නවා. හරි. ඊට අමතරව අපි දන්නවා මෙයාලා බහුවංශික කාණ්ඩයක්. ප්‍රොටෙස්ට් කියලා කියන්නේ බහුවංශික කාණ්ඩයක්. හරි. ඊට අමතරව අපි දන්නවා මෙන්න මෙයාලගේ වැඩිපුරම ඉන්නේ ඒකසෛලික කට්ටිය ඊට අමතරව ඒකසෛලික කට්ටියට අමතරව ඝනාවාසී සහ බහුසෛලික කට්ටිය ඉන්න පුළුවන්. ඔය ටිකනේ අපි දැනට කතා කරේ. හරි. ඔන්න හොඳට අහගන්න. මෙන්න දැන් තමයි වැදගත්ම පොයින්ට් එක. හරි. අපි දන්නවා ශාක ප්‍රභා ස්වයංපෝෂී. ඒ කියන්නේ මොකද කරන්නේ?
සූර්ය ශක්තිය පාවිච්චි කරලා කාබන් ඩයොක්සයිඩ් වලින් කාබනික ආහාර හදා ගන්නවානේ. ශාක ප්‍රභා ස්වයං පෝෂී. අපි විෂම පෝෂී. අපි කරන්නේ මොකද්ද බං? අපි කරන්නේ මොකද්ද? අපි වෙන එකෙක් නිපදවපු එව්වා අපි ආහාරයට ගන්න. අපිට නිපදව ගන්න බෑනේ. අපි වෙන ජීවියෙක් නිපදවන ලද කාබනික ද්‍රව්‍ය අපි ආහාරයට ගන්නවා. ඒක විෂම පෝෂී. අපිට කාබන් ඩයොක්සයිඩ් පාවිච්චි කරලා කාබනික ද්‍රව්‍ය හදා ගන්න බෑ. ශාක සූර්යාලෝකය පාවිච්චි කරලා කාබන් ඩයොක්සයිඩ් වලින් කාබනික ද්‍රව්‍ය හදනවා. ඒකින් දෙය ප්‍රභා ස්වයං පෝෂී. හරි නේද? ඕකේ. හරි. ඔන්න හොඳට අහගෙන ඉන්න ඕන දැන් කතාව. හරි. හොඳට හරි. හැබැයි මේ ප්‍රොටෙස්ටා වල ඉන්නවා විශේෂිත පෝෂණ ක්‍රමයක්. ඒක තමයි මිශ්‍ර පෝෂී. එයාලගේ ස්වයං පෝෂීන් ඉන්නවා, විෂම පෝෂීන් ඉන්නවා. ඊට අමතරව මේ ප්‍රොටෙස්ටා වල ඉන්නවා වෙන කාගේවත් නැති මිශ්‍ර පෝෂී කියලා ජීවීන් කොට්ටාසයක්. මිශ්‍ර පෝෂී කියලා ජීවීන් කොට්ටාසයක්. මිශ්‍ර පෝෂී ජීවියෙකුට උදාහරණ තමයි ඉව්ග්ලිනා කියලා කියන්නේ. කවුද? ඉව්ග්ලිනා කියලා කියන්නේ. ඔන්න හොඳට අහගෙන ඉන්න ඕනේ. මම ඔයාලට මේ ඉව්ග්ලිනාගේ කතන්දරය කියලා දෙන්න. හරිද? හොඳට අහගන්නකෝ. ඒ කියන්නේ මේක ඔයා මීට කලින් හොඳට තේරුම් අරගෙනත් නැති එකක්. මේ ඉව්ග්ලිනා ඉන්නෝනේ. ඔයාලට පේනවද ඉව්ග්ලිනා කොළ පාටයි. කොළ පාට වෙන්න හේතුව තමයි ඉව්ග්ලිනා හරිත ලව දරනවා. මොකද ඉව්ග්ලිනා කියන්නේ ශූන්‍යෂ්ටිකයක්. ශූන්‍යෂ්ටිකයක් කියලා කියන්නේ න්‍යෂ්ටියක් තියෙන ජීවියෙක්. ඒතකොට එයාලගේ ප්‍රභා සංශ්ලේෂණය කරන මොනවද තියෙනවා? හරිත ලව තියෙනවා. ඒතකොට ඉව්ග්ලිනාට හරිත ලව තියෙන හින්දා හරියට එයාව කොළ පාට තමයි එයාව පේන්නේ. මේ ඉව්ග්ලිනාට පෝෂණය වෙන්න පුළුවන් විදිහවල දෙකක් තියෙනවා. මේ යුග්ලිනාගේ ඔයාලට පේන වෙති මෙන්න මේ විදිහට අක්ෂිලපය කියලා එකක් තියෙනවා. අපි ඉස්සරහට බලමු. මේ කෙලවරේ මෙන්න මේ වගේ ඔයාලට පේනවා නම් ඒ කියන්නේ මේ කෙලවරේ ටිකක් ඔයාලට මෙහෙම නූලක් වගේ පේන වෙති. කෙලවරේ කශිකාවකුත් තියෙනවා. දවල් කාලේ යුග්ලිනාට මේ ඉරේලිය වැටෙනවනේ. මෙයා ඉන්න වතුරේ ඉරේලිය වැටෙනකොට හරි ඒ අක්ෂිලපයට දැනෙන පේනවා මේ හරි. ඒ කියන්නේ ඒකට සෙන්ස් වෙනවා. හරි මෙන්න මේ හරිය ඉරේලිය තියෙනවා කියලා. එතකොට අර කශිකාව ආධාර කරගෙන පීනගෙන ඉරේලිය තියෙන තැනට යනවා. ගිහිල්ලා ඉවරලා ප්‍රභා සංශ්ලේෂණය කරනවා. ඒතකොට දවල් කාලේට කිසි කේස් එකක් නැහැ. කෑම කොහොමද ගන්නෙ? ප්‍රභා සංශ්ලේෂණය කරලා ගන්නවා. සම්පූර්ණ ප්‍රභා සංශ්ලේෂණය යාට ඕන කෑම ටික නිපදව ගන්නවා. හරි. හැබැයි රැට ඉරේලිය නැන්නේ. එතකොට ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන්ද? දැන් රැට ඉරේලිය නැහැ. එතකොට ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන්ද? කරන්න බෑ. මේකයි හරිද? දැන් උදාහරණයක් විදිහට දැන් අපිට වගේ නම් බං මේකනේ අපිට වගේ නම් කිසි කේස් එකක් නැහැ අපිට එක වේලක් කන්න නැතු වුණත් හිටියක මොකද අපේ ඇඟේ ලොකුවට සංජිත ආහාර තියෙනවා. මුන් ඒකසෛලික ජීවීන් පොඩි ජීවීන් මුන්ගේ ඇඟ ඇතුලේ ලොකුවට සංජිත ආහාර නැහැ. එමේ ඒ කියන්නේ මුගේ අපි ඉස්සරහට බලමු මුගේ ආහාර සංජිත කරගන්න විශේෂිත ව්‍යුහවත් නැහැ. මේ යුග්ලිනාට ආහාර සංජිත කරලා තියාගන්න විශේෂිත ව්‍යුහවත් නැහැ. ඒ කියන්නේ මේ යුග්ලිනාට රැයට කැම නැහැ. ප්‍රභා සංශ්ලේෂණය කරන්න ආලෝකය නැහැනේ. රැයට කැම නැහැ. එතකොට මූ කරන වැඩේ තමයි මෙයා ඉන්නේ ජලයේනේ. මේ ජලයේ තියෙන විවිධ කාබනික ද්‍රව්‍ය තියෙනවනේ. ජලයේ තියෙන විවිධ කාබනික ද්‍රව්‍ය අන්න ඒවා මොකද කරන්නේ? එයා මෙයාගේ පටලය හරහා සෛලයට ලබා ගන්නවා. ජලයේ තියෙන කාබනික ද්‍රව්‍ය එයා ගන්නවා. මේක තේරුම් ගන්න මෙයාට කවදාවත් මේ යුග්ලිනා කෙනෙක්ට ගිහිල්ලා නිකන් වෙන සතෙක්ව ගිලින්න බෑ. එයාට පුළුවන් මේ ජලයේ දිය වෙලා තියෙන විවිධ පොඩි පොඩි කාබනික ද්‍රව්‍ය තියෙනවනේ. ඒ ද්‍රව්‍ය මේ වගේ සෛල ඇතුළට ලබා ගන්න පුළුවන්. අරගෙන ඒ කාබනික ද්‍රව්‍ය වලින් රැයට පෝෂණය වෙනවා. හරියට නිකන් එයා රැයට අපි වගේ නේද? අපි කරන්නේත් වෙන කාබනික වෙන ජීවියෙක් නිපදවලා තියෙන කාබනික ද්‍රව්‍ය ටික ගන්න එක. හරියට නිකන් මූ රැයට අපි වගේ. දවල්ට ශාක වගේ නේද? දවල්ට මූ කරන්නේ ප්‍රභා සංශ්ලේෂණය කරන එක. එතකොට ඔයාලට තේරෙනවා මෙයා ස්වයං පෝෂී සහ විෂම පෝෂී කියන දෙකම දක්වනවා දවසක අවස්ථා දෙකක. ඔන්න ඕකට අපි කියනවා මිශ්‍ර පෝෂී කියලා. තේරුණා නේද? එතකොට මෙන්න මේ පෝෂණ ක්‍රමයේ තියෙන්නේ මේ යුග්ලිනාට විතරයි අපේ සිලබස් එකේ. ඒ කියන්නේ ප්‍රොටෙස්ටාවන්ගේ විතරයි මේ මිශ්‍ර පෝෂී පෝෂණ ක්‍රමය තියෙන්නේ. ඔයා මයික්‍රෝබයොලොජිත් ඉගෙනගෙන තියෙනවා මම මේ වෙනකොට මයික්‍රෝබයොලොජි කරලා තියෙන්නේ. හරි. එතකොට අපි හොඳටම දන්නවා හරි යුග්ලිනාට විතරයි මේ පෝෂණ ක්‍රමය තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේ ප්‍රොටෙස්ටා වල ඉන්නේ යුග්ලිනාට විතරයි ප්‍රොටෙස්ටා වලට විතරයි තියෙන්නේ. වෙන කොහෙවත් මිශ්‍ර පෝෂී පෝෂණයක් අපිට දකින්න හම් වෙන්නේ නැහැ. හරි. එතකොට ඔයාලට තේරෙනවා මෙයා පෝෂණය වෙන විදිහ. හරි නේද? එහෙනම් එන්න ඔන්න හොඳට සමහරු ප්‍රභා ස්වයං පෝෂී සමහරු විෂම පෝෂී සහ සමහරු මිශ්‍ර පෝෂී වෙති. හරි මේකේ සමහර කට්ටිය ස්වයං පෝෂී සමහර කට්ටිය විෂම පෝෂී සමහර කට්ටිය මිශ්‍ර පෝෂී. උදාහරණයක් යුග්ලිනා මිශ්‍ර පෝෂී. මිශ්‍ර පෝෂී කියන එක බලන්න ප්‍රභා ස්වයං පෝෂී හා විෂම පෝෂී යන පෝෂණ ක්‍රම දෙකම දරන
මේ දෙකම දරනවනේ. යුග්ලිනා මේ දෙකම දරනවා දවසේ වෙලාව මත පදනම් කර. හරි නේද? කතාව ක්ලියර්ද? එල මෙතන යනකම් තේරුණා. A to Z clear. හරිනේ? හරි. ඕකේ. යුග්ලිනා කියන්නේ මරු ඩයල් එකක්. හා නැද්ද? නිකන් ඔයාලට නිකන් යුග්ලිනා කියන හින සුපිරි ඩයල් එකක් කියලා හිතෙන්නේ නැද්ද? ඒක සෛලිකයි තමයි. හරි හැබැයි දවල්ට ප්‍රභා සංශ්ලේෂණය කරලා ඒක කරනවා රැයට කණ්ඩ නැති වුණාට පස්සේ හරි කෙලින්ම වටේ තියෙන ජලයේ තියෙන කාබනික ද්‍රව්‍ය ටික සෛලය ඇතුළට ගන්නවා. සුපිරිනේ. එන කොයි වෙලේ වුණත් පොරට කන්න පුළුවන් කැම තියෙනවා. හරි. සර් රැයට නිදාගන්නේ නැද්ද බනින්න එපා. දන්නේ නැහැ. සිරාවටම දන්නේ නැහැ. හරිද? මේ රැයට නිදාගන්නේ නැද්ද කියලා? ඒ කියන්නේ මේ ඒක කවදාවත් හිතලවත් නෑ. හරි ඒ කියන්නේ දැන් සාමාන්‍ය නෝමලි අපි ඇනිමාලියල තමා නිදා ගන්නවා හරි කියලා කතා කරන්නේ. හරිද? නිකන් ඒක ශෛලික ජීවීන්ගේ නිකන් ඒ වගේ මොකක් හරි විවේකයක් සම්බන්ධ දෙයක් තියෙනවද කියලාවත් නිකමටවත් හොයලවත් නෑ. නිකන් මට ඒ වගේ ප්‍රශ්නයක් කවදාවත් හිතිලවත් නෑ. හරිද? හොයලා කියත් නම් හරිද? ඒ කියන්නේ ඒ කට්ටියට එහෙම මොකක් හරි නිදා ගන්න නැහැ. නිදා ගන්නවා කියලා දෙයක් නැතත් එහෙම මොකක් හරි නිකන් එයාලා විවේකයේ ඒ කියන්නේ එයාලගේ එහෙම මොකක් හරි පාර්ට් එකක් තියෙනවද කියලා පොට හොයලා කියනනම් දන්නේ නැහැ. සිරාවටම දන්නේ නැහැ. හරිද? මරු ප්‍රශ්නයක් දන්නේ නැහැ හැබැයි උත්තරේ. හරි. ඕකේ. හරි කියවගමු. හරි. කියලා ඉවරලා ඉවරයි කියලා දාන්න. මේක හරිද? සර් උන්ට බය හිතෙනවද කියලා. නෑ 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 තේරුම් ගන්න. දැන් ඔය බය ඔය වගේ කිව්වා එනම දියුණු මානසික ක්‍රියාවලිය ඒ වගේ දේවල් ඇති කරන්න ස්නායු පද්ධතියක් තියෙන්න ඕනේ. ඒ දියුණු ස්නායු පද්ධතියක් තියෙන්න ඕනේ. හරි. ඊටමත් දියුණු එකක්. ඒකින්ද ඒවා ඔය වගේ කට්ටියට දැනෙන්නේ නැහැ. ඒවා ඊටමත් දියුණු ජීවින්ට විතරයි දැනෙන්නේ. මෙයාලා ඒක සෛලික කට්ටිය මෙයාලට ස්නායු පද්ධතිය නැහැ. එහෙම දැනෙන්නේ නැහැ. හරි. මෙයාලා නිදා ගන්නවා කියන වචන දෙන්න පුළුවන් වගේ වැඩක් මෙයාලා කරන්නේ නැහැ කීයට. හැබැයි මෙයාලා විවේකයේ සඳහා ඒ කියන්නේ අර දවසේ ඇතුලේ එයාලගේ ඒ කියන්නේ මොකක් හරි ඒ කියන්නේ එයාලගේ මේකක් තියෙනවද කියලා. ඒ කියන්නේ අර ඕනෙම ඒ කියන්නේ අර ක්‍රියාශීලී මට්ටම අඩු වෙන මොකක් හරි ෆේස් එකක් තියෙනවද කියලා තමයි මම හොයලා කියන්නම් කියලා කිව්වේ. ඒක මම දන්නේ නැති හින්දා. නිදාගන්නේ නැහැ කියන එක හරි. කීයටවත් නිදාගන්නේ නැහැ. ඒක හරි. හැබැයි මේ අර ඒක හරියට මේ කියන්නේ යාළුවට මොකක් හරි නිකන් දවසේ මොකක් හරි එහෙම එකක් තියෙනවද? එහෙම පීරියඩ් එකක් තියෙනවද කියලා තමයි හොයලා කියන්නම් කියලා කිව්වේ. හරි ඕකේ. කියලා ඉවරද? හා ඕකේ. හා. දැන් අපි යනවා ඊළඟ එකට. හොඳට අහගෙන ඉන්න ඕන. ඕකේ. දැන් හොඳට අහගෙන ඉන්න ඊළඟ කතාව. හා. හොඳට. දැන් අපි කතා කරන්න යන්නේ ප්‍රොටෙස්ටා වල ඉන්න ජීවීන් ගැන. ප්‍රොටෙස්ටා වල ඉන්න ජීවීන් ගැන. ප්‍රොටෙස්ටා වල ජීවීන් වලට අපි කතා කරනවා යුග්ලිනා ගැන. ඊළඟට පැරමීසියුම් ගැන. ඊළඟට ඇමීබා ගැන. ඊට පස්සේ අපි කතා කරන උල්වා ගැන. ඊළඟට අපි කතා කරන ජෙලිඩියුම් ගැන. ඊට පස්සේ අපි කතා කරන සාගසම් ගැන. ඊට පස්සේ අපි කතා කරන ඩයටම් ගැන. හරි. ඕකේ. මම කෙටියෙන් ලියන්නේ මෙයාලා. මෙහෙම තමයි මම ලියන්නේ මෙතනින් පස්සේ වුණත්. හරි. හැබැයි තේරුම් ගන්න යුග්ලිනා පැරමීසියම් ඇමීබා උල්වා ජෙලිඩියම් සාගසම් කියන ඔක්කොම ඒවා විද්‍යාත්මක නාම. හැබැයි ඩයටම් කියන්නේ සාමාන්‍ය නාමයක්. හරි ඩයටම කියලා කියන්නේ සාමාන්‍ය නාමයක්. යුග්ලිනා යටින් උනත් පැරමීසියම් යටින් උනත් ඇමීබා යටින් උනත් උල්වා යටින් උනත් ජෙලිඩියම් යටින් උනත් සාගසම් යටින් උනත් යටින් ඉරි අඳිනවා. හැබැයි ඩයටම යටින් අපි යටින් ඉරි අඳින්නේ නැහැ. හරි ඩයටම කියන්නේ සාමාන්‍ය නාමයක්. හරි නේද? ඩයටම කියලා කෙනෙක් සිංහලෙන් මෙහෙම ලිව්වා කියලත් ඒකේ වැරද්දක් නැහැ. හරි එහෙමත් ලියනවා. ඩයටම කියලා. හරි නේද? ඕකේ. හරි. දැන් ඔන්න දැන් අපි යනවා වැඩේට. පළවෙනි කතාව හොඳට අහගෙන ඉන්න ඕනේ. ඔය ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ මේ ඉන්න ජීවීන් 7 දෙනාගෙන් හරි මේ ජීවීන් 7 දෙනාගෙන් කවුද ඒකශෛලික කවුද බහුශෛලික කියලා. ඔය ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ. මෙතනින් පස්සේ මතක තියාගන්න ක්‍රමයක් යන්නේ ඒකින්ද හොඳට අහගෙන ඉන්න ඕනේ මේ මතක තියාගන්න ක්‍රමය. ඔය ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ මෙයාගෙන් කවුද ඒකශෛලික
කවුද බහුසෛලික කියලා. එතකොට මතක තියාගන්න මේ උඩ ඉන්න තුන් දෙනාම ඒකසෛලිකයි. ඊට අමතරව යටම ඉන්න ඩයටමත් ඒකසෛලිකයි. හරි. උල්ලජෙරිඩියම් සාගසම් ගත්තම එයාලා බහුසෛලිකයි. ඒකෙන්ද අපි කියන පියවිහට පේනවා මහේක්ෂීයයි. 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 හරි නේද? එතකොට ඔන්න ඉස්සෙල්ලාම ඔළුවේ තියෙන්න ඕන මොනවද? හරි. ඉයුග්ලිනා පැරමීසියම් ඇමීබා ඒකසෛලිකයි, ඩයටමුත් ඒකසෛලිකයි. උල්ලජෙරිඩියම් සාගසම් නිකන් මෙයාලා ඇල්ගී වර්ග පියවිහට පේන. ඉතින් එයාලා බහුසෛලික සහ මහේක්ෂීයයි. හරි නේද? නයිස්. ඕකේ. ඊළඟට අපි යන්නේ මෙයාලා ජීවත් වෙන පරිසර මතක තියාගන්න. ඔන්න ඒකසෛලික බහුසෛලික බව හරි. දැන් අපි මතක තියාගන්න ජීවත් වෙන පරිසර. හොන්දට අහගෙන ඉන්න මතක තියාගන්න. මේ මහේක්ෂීය කට්ටිය ඉන්නෝනේ. මහේක්ෂීය ප්‍රොටෙස්ටාවෝ. ඒ කියන්නේ උල්වා ජෙරිඩියම් සාගස මේ තුන් දෙනානේ අපේ සිලබස් එකේ. මේ තුන් දෙනාගේ හැමෝම කරදිය වාසී. කරදිය වාසී පමණි. එයාලා කරදිය විතරයි ජීවත් වෙන්නේ වෙන කොහෙවත් ජීවත් වෙන්නේ නැහැ. හරි එයාලා කරදිය වාසීන් පමණි. හරි නේද? මොකක් විතරද? කරදිය වාසීන් පමණි. කරදිය වාසී පමණි. ඕකේ. එතකොට ඔන්න අපේ මේ මුළු සිලබස් එකේම කරදිය වාසී පමණි කියලා කතා කරන්න පුළුවන් කට්ටියට ඉන්නේ උල්ලජලගිරියම් සාගසම් ඉන්නවා. ඊට අමතරව ඇනිමාලය රාජධානියට ගියාට පස්සේ එකයි නොඩමේටාවෝ ඉන්නවා. හරි කරදිය වාසී පමණි කියලා කතා කරන. හරි ප්‍රධානම ඉන්නේ එකයි නොඩමේටාවෝ ඉන්නවා. උල්ලජලගිරියම් සාගසම් ඉන්නවා. හරි. එතකොට ওই ටික තමයි අපි ප්‍රධාන කරදිය වාසී පමණි කියලා කතා කරන්නේ. අපි මේ පාඩම ඉවරුනාට පස්සේ ඔය ඔක්කොම එක තැනකට ගන්නවා. ප්‍රොටෙස්ටවල කරදිය වාසී පමණි කිව්වොත් උල්ලජලගිරියම් සාගසම්. කරදිය විතරයි. වෙන කොහෙවත් නැහැ. හරි නේද? හරි. ඊළඟට දැන් අපි යනවා ඊළඟ එකට. මුළු සිලබස් එකටම මිරිදිය වාසී පමණි කියලා කිව්වොත් ඉන්නේ එකම එක ජීවයයි. මේක හෙනම වැදගත් ප්‍රකාශයක්. හරිද? දැන් මෙතන මේ කරදිය වාසී පමණි කියපුවම එකයි නොඩමේට આવොත් එනවා බං. එතකොට වෙන මොකෙක් හරිත් ඉන්නවා. හැබැයි මුළු සිලබස් එකටම මිරිදිය වාසී පමණි කිව්වොත් මුළු සිලබස් එකටම ඉන්න එකම එක ජීවයයි. මුළු සිලබස් එකේම මිරිදිය වාසී පමණි වෙන කොහෙවත් නැහැ. ඒ තමයි පැරමීසියම්. එතකොට මෙයා මිරිදිය වාසී පමණි මුළු සිලබස් එකටම මෙයා විතරයි ඉන්නේ. දැන් ඕක මේ මට පොඩි ඉතිහාස කතාවක් තියෙනවා මේකේ. දැන් ඔය කියන්නේ මේ අපේ වයිෆ්ට පළවෙනි ළමයා හම්බෙන්න ඉන්නකොට මේ දොළොදුකක් ආවේ පැරමීසියම් හොද්දක් කන්න. හරි අපි මේ නැවක ට්‍රිප් එකක් යන ගමන් හිටියේ මුහුදේ. හරිද? ප්‍රශ්නේ කියන්නේ බං ඒ වෙලේ කොහේ පැරමීසියම් හොයන්නද? ඒ කියන්නේ මේක හිතාමුකෝ මේ වයිෆ් එක්ක මුහුද මැද්දේ ට්‍රිප් එකක් යනවා. පළවෙනි ළමයා හම්බෙන්න ඉන්න දොළොදුකට එනවා පැරමීසියම් හොද්දා. මුහුද මැද්දේ හොයන්න බෑනේ. හිනම කේස් එක. හරිද? ඊට පස්සේ ඒ කියන්නේ මම පුරුද්දක් විදිහට දැන් වයිෆ් එක්ක යනවනම් මේ මුහුද මැද්දේ මොකක් හරි ට්‍රිප් එකකට දේවල් දෙකක් අරගෙන යනවා මේවා කළා. පළවෙනි එක තමයි මුහුද මැද්දේ ට්‍රිප් එකකට යනවනම් මම පැරමීසියම් වල ටිකක් දාගෙන යනවා. මොකද බැරි වෙලාවත් දොළොදුකක් ඇවිල්ලා හොද්දක් කන්න හිතුණා. හරි. අනිවාර්යෙන් මම ගෙම්බි කකුල් ටිකකුත් දාගෙන යනවා. මතක තියාගන්න මම මුහුදේ ට්‍රිප් එකක් යනකොට වයිෆ් එක්ක ගෙම්බි කකුලුයි පැරමීසියම්ලයි දාගෙන යනවා. ඇයි ඒ ගෙම්බි කකුල් දාගෙන යන්නේ? එතනත් පොයින්ට් එකක් තියෙනවා. ගෙම්බා කියලා කියන්නේ ඇම්ෆිබියාවෙක් නේ. හරි. ගෙම්බා කියලා කියන්නේ කවුද? ඇම්ෆිබියාවෙක්. ගෙම්බා කියන්නේ කවුද? ඇම්ෆිබියා කෙනෙක්. ඒ කියන්නේ උභය ජීවිය. මෙන්න මේ උභය ජීවීන් ගත්තාම හොඳට අහගෙන ඉන්න. උභය ජීවීන් ගත්තාම මෙයාලා එක්කෝ ඉන්නේ භෞමිකව උභය ජීවීන් ඉන්නවා කියන එක අමුතු නෑ. ඉස්කෝලේ යනකොට බාත් รู ම් එකේ ඕන තරම් ගෙම්බෝ එලවලා තියෙනවනේ. සපත්තු වස්සේ ඕන තරම් ගෙම්බෝ ඉඳලා තියෙනවනේ. හා නැද්ද? දැන් ඒ කියන්නේ මගේ ඉස්කෝලේ යන කාලේ එක ගෙම්බෙක් හිටිය කාලයක් ඌ මගේ සපත්තු වස්සේ හැමදාම ඉන්නවා. හරිද?
එහෙනම් ඌ කොච්චර දුරට ගෙලින් දැම්මත් ඌ එනවා ආපහු පාරක්. එහෙම ඩයල් එකක් හිටියේ. එතකොට ගෙම්බ උභය ජීවීන්, ඒ කියන්නේ මේ උභය ජීවීන් භෞමික වාසී කියන එක කිසි තර්කයක් නැහැ. හරි එහෙම ඉන්නවා. හරි නේද? එතකොට ඔන්න හරි ඇම්ෆිබියාලා භෞමික වාසී කට්ටිය ඉන්නවා. හරි හොඳට ඔන්න භෞමික වාසී කට්ටිය ඉන්නවා. පළවෙනි එක. දෙවෙනි එක මේ මේ උභය ජීවීන් කියන කට්ටිය බිත්තර දාන්නේ අනිවාර්යයෙන්ම මෙරිදියේ. කරදිය වාසී කට්ටිය නෑ. එහෙනම් තේරුම් ගන්න මේ ඇම්ෆිබියාලා ඉන්නේ එක්ක භෞමික පරිසරවල හරි එක්ක මිරිදිය පරිසරේ. එක්ක මිරිදිය පරිසරේ. මෙයාලගේ කරදිය ජීවත් වෙන අය නෑ. ඒක හෙන්න වැදගත්. මොකද ජීවත් වෙන උන් හරි නෑ කියන එක ඒ කියන්නේ එහෙනම අඩුයි. හරිද? සිලබස් එකේ ඉන්න හැමෝම වගේ මුහුදේ ඉන්නවා කට්ටිය. හරි හැබැයි මේ ඇම්ෆිබියාලගේ තියෙන විශේෂත්වයලගේ මුහුදේ කවුරුත් නෑ. හරි ඉන්න සෙට් එක එක්ක භෞමිකයි එක්ක මිරිදියයි. හැමෝම බිත්තර දාන්නේ මිරිදි. ඒකෙන්ද දැන් ඔයාලට තේරෙනවා අපි මුහුදේ ට්‍රිප් එකක් යනකොට අපි භෞමික නෙමෙයිනේ ජීවත් වෙන්නේ. අපි ජීවත් වෙන්නේ කරදියෙන්නේ. දැන් මුහුදේ ට්‍රිප් එකක් යනවා කියන්නේ කරදියෙන්නේ. ඒකයි මම ගෙම්බි කකුලුත් අරගෙන යන්නේ. දැන් තේරුම් ගන්න මම ට්‍රිප් එකක් යනකොට අරගෙන යන්නේ මොනවයිද? ගෙම්බි කකුලුයි හරි පැරමීසියම්ලයි හේතුවයි මුහුද මැද්දෙව්ව නෑ. හරි නේද? දැන් ඔයාලටත් ඔක හොඳ උපදෙස්. ඒ කියන්නේ බැරි වෙලාවත් නිකමට හිතහංගෝ පැරමීසියම් හොද්දක් කන්න හිතුණා කියලා දොළදුකට අරගෙන යන්න ඕනේ. හරිද? ඒක තේරුම් ගමු. ඔන්න පැරමීසියම් මුළු සිලබස් එකේම මිරිදිය වාසී පමණයි කිව්වොත් පැරමීසියම් විතරයි. දැන් ඇම්ෆිබියාලා ගත්තත් එහෙම නැත්නම් උභයජීවීන් ගත්තත් මිරිදිය වාසී පමණයි කියන්න බෑනේ. මොකද එයාලගේ භෞමික කට්ටියත් ඉන්නවා. එතකොට මිරිදිය වාසී පමණයි කිව්වොත් පැරමීසියම් විතරයි. කියලා කතාව ක්ලියර්ද? හරි නේද? හැමෝටම කතාව තේරෙනවා. කරදිය වාසී පමණයි මේ උල්වජ්ජලඩියම් සාගස, මිරිදිය වාසී පමණයි කවුද? පැරමීසියම්. හරි. ඕකේ. සර් ඉතින් ගෙම්බි කකුල් මොකටද? ඒක අහලා තියෙන නිෂු කියලා ගෑනු ළමයා. ඇයි බං උඹලා සුප් හදලා බීලා නැද්ද? හෙනම රහයි බං. ඒකෙන් අර බණ්ඩක්කා වගේ හෙන සෙවල ගතියට තියෙන්නේ හෙනම මරු. සුප් නිකමට ඔය මේ ඇටගෙම්බෝ ඉන්නේ එකෙක් දෙන්නේ කල්ලාලා හදලා බොන්නකෝ. හරි හෙනම රහයි. කිසි තේරුමක් නැහැ මේ ජීවිතවල. හරි ඕකේ. හරි. දැන් අපි යනවා ඊළඟ එකට. හා හොඳට හරින්න ඕන. හා හොඳට ඊළඟට මේ යූක්ලිනා සහ ඩයටම ඉන්නවනේ. මේ දෙන්නම ඒක සෛලිකයි. මේ දෙන්නම ඒක සෛලිකයි. හරිද? යූක්ලිනයි ඩයටමයි දෙන්නම ඒක සෛලිකයිනේ. ඒක වඩ තේරෙනවා. يعني මුන් කෙලින්ම භෞමික පරිසරේ එන්නේ නැහැ. මොකද මුන් තනි සෛලයයිනේ. ඒකින්ද භෞමික පරිසරේ ජීවත් වෙන්න බෑ. හැබැයි මේ යුග්ලිනා සහ ඩයටම් කියන දෙන්න මෙයාලා මිරිදිය හා පරදිය වාසේ. ඔන්න තේරුම් ගමු මෙයාලගේ මිරිදිය කට්ටියක් ඉන්නවා කරදිය කට්ටියක් ඉන්නවා. එතකොට මෙයාගෙත් මිරිදිය හා කරදිය වාසී ඔය දෙකේම ඉන්නවා. හරි නේද? මිරිදිය හා කරදිය වාසී. ඕකේ. යුග්ලිනා සහ ඩයටම්ගේ විශේෂත්වය මොකද? මිරිදිය හා කරදිය වාසී. මිරිදියේ ඉන්න කට්ටියත් ඉන්නවා කරදියේ ඉන්න කට්ටියත් ඉන්නවා. වයිෆ් එක්ක ට්‍රිප් එකක් යනකොට අර ඒ වයිෆ්ට ඕනේ වෙයි කියලා යූග්ලිනාලා දාගෙන යන්න ඕනේද? දැන් මම එහෙම අරගෙන යනවද? නෑනේ. හරි. එහෙම අරගෙන යන්නේ නෑ. මොකද මුදෙන් වුණත් හොයාගන්න පුළුවන්. හරි. ඒකෙන් අරගෙන යන්නේ. හරිද? ඒ කියන්නේ මේ කීයටවත් අරගෙන යන්නේ නෑ. මුහුදේ ට්‍රිප් එකක් යන වෙලාවට එහෙම අරගෙන යන්නේ පිස්සු. හරි. මොකටද අරගෙන යන්නේ? බෑග් එකේ බර වැඩි වෙනවා. හරි. ඕකේ. එතකොට තේරුම් ගමු මිරිදිය හා කරදිය වාසී තමයි යුග්ලිනා සහ ඩයටම්. හරි. ඕකේ. ඔන්න එකත් හරි. ඊළඟට මම යනවා ඇමීබාට. ඇමීබා කියපු ගමන් ඔයාලට අදින් පස්සේ මතක් වෙන්න ඕනේ ඇමීබා අතිසාරය. ඇමීබා කියපු ගමන් ඔයාලට අදින් පස්සේ මතක් වෙන්න ඕනේ මොකද? ඇමීබා අතිසාරය. ලෙඩක් නේද? ඇමීබා අතිසාරය කියන්නේ ලෙඩක් නේ. එතකොට ඔයාලට තේරෙනවා මේ ඇමීබලා ඉන්නව නේද අපිට ලෙඩ හදන කට්ටිය. ඇමීබා අතිසාරය කියන්නේ ලෙඩක් නම් ඌ ලෙඩේ හැදෙන්නේ අපිට නම් හරි. ඒ කියන්නේ ඇමීබලා ඉන්න එපා බං අපිට ලෙඩ හදන ඒවා. ඒ කියන්නේ අපිට ලෙඩ හදන ඇමීබලා ඉන්නවා. එතකොට ඔන්න තේරුම් ගමු මේ ඇමීබලා අපි කොටස් දෙකකට බෙදනවා. ඔන්න හොඳට මේ ඇමීබලා අපි කොටස් දෙකකට බෙදනවා. අපිට ලෙඩ හදන ඇමීබලාට කියනවා පරපෝෂී ඇමීබාවෝ කියලා. උන්ට කියන්නේ මොනුන් කියලාද? පරපෝෂී ඇමීබාවෝ කියලා.
මේ පරපෝෂී ඇමීබාවෝ කියන જાතිය ඉන්නේ ජීවී දෙහ තුල හෝ මත. ඇතුලේ ඉන්නත් පුළුවන් මත ඉන්නත් පුළුවන්. ඒක ඔන්න මෙයාලා ඉන්නේ කොහෙද? ජීවී දේහ තුල හෝ මත තමා මෙයාලා ඉන්නේ. පරපෝෂී ඇමීබාවෝ. ඊළඟ එක්කෙනා තමයි නිදලි වාසී ඇමීබාවෝ. මේ නිදලි වාසී ඇමීබාවෝ කියලා කියන්නේ ඔන්න හොඳට ඒ කට්ටිය අපිට ලෙඩ හදන්නේ අහිංසකයි. හරිද? නිකන් බාහිර පරිසරයේ තමයි ඉන්නේ. මේ නිදලි වාසී කට්ටිය අපිට ලෙඩ හදන්නේ ඒ කට්ටිය ජලයේ ඉන්නේ. ඒකින්ද මේ නිදලි වාසී කට්ටිය ඉන්නේ ජලජ පරිසරවල. ජලජ පරිසර කියලා කියන්නේ මේ ජයන්න ලියලා තියෙන්නේ. හරි. කරදිය හා මිරිදිය වල. කරදිය හා මිරිදිය වල. හරි නේද? එතකොට ඔන්න මම මෙහෙම ප්‍රකාශයක් කරනවා. ඇමීබාවන් සියල්ල කරදිය හා මිරිදිය වාසී වේ. මං කියන ඇමීබාව ඔක්කොම කට්ටිය කරදිය මිරිදිය වාසීලු. ඇමීබාව ඔක්කොම කරදිය මිරිදිය වාසීලු. ඇත්තද මම මේ කියන්නේ? බොරු කියන්නේ. ඇමීබාව ඔක්කොම කරදිය මිරිදිය වාසී නෙමේ. නිදලි වාසී කට්ටිය විතරයි කරදිය මිරිදිය වාසී ඉන්නේ. පරභෝෂී කට්ටිය ටික ජීවි දේහ තුල හෝ මත තමයි ජීවත් වෙන්නේ. හරි. එතකොට ඔන්න ජීවත් වෙන පරිසරය ටික ඔන්න ඔය විදිහට මතක තියෙනවා. ලේසි නේද? මේ ටික මතක තියාගන්න කියන අමාරුද? කවුද ඒක සෛලික කවුද මහේක්ෂීය කියන එක ජීවත් වෙන පරිසර ටික මතක තියාගන්න එච්චර අමාරුද? නෑනේ. ඕක ලේසියිනේ. හරි. එහෙනම් ඕක මේ මං හිතනවා මේ ෂෝට් නෝට් එක ඉඩ තියෙන තැනක ගහගත්තා කියලා. ගහගත්තනේ. පොතේ ඉඩ තියෙන තැනක ගහගත්තනේ. හරිනේ. හරි. ඕකේ. ආ ඒකත් හරි. එහෙනම් ඔන්න මම මේක මකනවා නේ. එහාට වෙන්න. යක්කෝ මූ ඒකට දැන් ළමයි කීයක් ඉන්නවද කියලාත් අහලා. දැන් 3යි. හරි. ඒ කියන්නේ මේ සර්ට දැන් ළමයි කීයක් ඉන්නවද කියලා අහපු එකට උත්තරේ 3යි. හරි. ඕකේ. හරි. හරි. ආ එක වයිෆ්ගෙද කියලා අහලා තියෙනවා. ඒවට අපි උත්තර දෙන්නේ නැහැ. හරි. ඕකේ. දැන් අපි යනවා ඊළඟ එකට. හා. හොඳට ඈ. හා. ඔන්න හොඳට. මම ආපහු අර කට්ටිය ටික ලියනවා. යුග්ලිනා, පැරමීසියුම්, ඇමීබා, උල්වා, කෙලිඩියම්, සාගසම්, ඩයටම්. හරි. ඕකේ. ඔන්න 7 දෙනා ඉන්නවා. දැන් ඊළඟට ඔයා දැනගන්න ඕනේ හොඳට අහගෙන ඉන්න. හරි. ඊළඟට ඔයා දැන් දැනගන්න ඕනේ මෙයාලගේ හොඳට මෙයාලගේ සෛල බිත්ති තියෙනවද නැද්ද කියන එක. හොඳට අහගෙන ඉන්න ඕනේ. හරි. මම ඔයාලට වීඩියෝ එකක් පෙන්නන්නම්. හරිද? ඔන්න බලන්නකෝ මට දෙන්නකෝ ඇමීබා කෙනෙක්ගේ වීඩියෝ එකක්. නෙමෙයි. අර මම ඔයාලට පැරමීසියම් කෙනෙක්ව පෙන්නන්නම් ඔක්කොටම කලින්. මේ ඉන්න පැරමීසියම් කෙනෙක්. හරිද? ඔයාලට මේක ටිකක් හොඳට බැලුවොත් පේනවා නම් එයාගේ මේ දෙහෙට නිශ්චිත හැඩයක් තියෙනවද? මේ පැරමීසියම්ගේ වීඩියෝ එක බලනකොට මට කියන්න මේ පැරමීසියම්ගේ දෙහෙට නිශ්චිත හැඩයක් තියෙනවද? ඔයාලට පැහැදිලිවම පේනවා නිශ්චිත හැඩයක් තියෙනවා. හැබැයි මේ පැරමීසියම්ගේ මේ දේ වෙනම නම්‍යශීලී. හරිද? ඔයාලට මේක බලද්දිත් පේනවාද මෙන්න මෙතනින් යනකොට ඔයාලට දැක්කනම් මේ මූවමන්ට් එක ඔන්න හොඳට බලන්න. මෙන්න මෙතනින් මෙයා යනකොට මෙයාගේ මේ දේහේ බිත්තිය බලන්න වෙන එක. ඒ කියන්නේ අර පිටත පෘෂ්ඨයට වෙන එක. ඔයාලට පෙනේ එයා ඒ ටර්න් එක ගන්නකොට එතන ඔයාලට පේනවා නැමෙනවා. දැක්ක නේද? ඒක මම හිතනවා නෝට් කරා කියලා. මෙයා මෙහෙම හැරිලා යනකොට මෙතන නැමුණා. මෙන්න මේ කෙලවර මෙහි තියෙන මේක නැමුණා. දැක්කනේ? එතකොට තේරුම් ගමු මේ පැරමීසියම්ට දෙහෙට නිශ්චිත හැඩයක් තියෙනවා. කතා දෙකක් නෑ නිශ්චිත හැඩයක් තියෙනවා. හැබැයි මෙයා හරි නම්‍යශීලී. ඒකට හේතුව මේ පැරමීසියම්ට සෛල බිත්තියක් නෑ.
හැබැයි මේ දේහයේ මේ නිශ්චිත හැඩය තියාගන්න සෛල බිත්තිය වගේ එකක් තියෙනවා. සෛල බිත්තියක් නෙමෙයි ඒක. ඊට වඩා ඉතාමත් මෘදු එකක්. ඒකට අපි කියන්නේ චවිකාවක්. ප්‍රෝටීන් වලින් හැදලා තියෙන චවිකාවක් තියෙනවා. යුග්ලිනත් ඒ වගේම තමයි. මේ ඉන්නේ යුග්ලිනාලා. ඔයාලට පේනවා ඇති එයත් නැමෙනවා. එයත් නම්‍යශීලී. එයාට දේහේ හැඩේ ඒ කියන්නේ නිශ්චිත හැඩයක් තිබ්බට එයාට මෙයා මේ නැමිලා තියෙන්නේ. මෙයාලා කෙලින් ඉන්නේ. මෙයාට දැන් දිගහැරෙන්නත් පුළුවන්. මෙයත් නම්‍යශීලී. එතකොට මේ යුග්ලිනාල ගත්තට පස්සේ මේ යුග්ලිනාලටත් නිශ්චිත හැඩයක් තියෙනවා. අපිට පේනවා එයාට නිශ්චිත හැඩයක් තියෙනවා. හැබැයි මෙයන් නම්‍යශීලී. ඒකට හේතුව මෙයාටත් සෛල බිත්තියක් නැහැ. මේ දේහේ වටේට එයාගේ තියෙන්නේ මොකද්ද? චවිකාවක්ම තමයි. හරි චවිකාව කියන විවේ සෛල බිත්තිය තරම් හයිය නැහැ. ඒක නැමෙනවා. හරි එතකොට ඔන්නෝක තමයි යුග්ලිනාගේ කතාව. හරි. දැන් මේ බලන්න මේ ඉන්නේ අමීබා. හරි. මේ ඉන්නේ අමීබා. නිකමට බලන්න අමීබා කෙනෙක් ඔයාලට පේන්නේ අමීබා කෙනෙක් ඔය ගමන් කරන විදිහ. හරි. ඔයාලට පේනවා මේ අමීබා කෙනෙක් ගමන් කරන විදිහ තමයි ඔයා දකින්නේ. හරි. එයාගේ මේ ව්‍යාජ පාද භාවිතා කළා. මට කියන්න මුට නිශ්චිත හැඩයක් තියෙනවද? මේ අමීබාට නිශ්චිත හැඩයක් තියෙනවද? හොඳට බලන්න. ඔයාලට පැහැදිලිවම පේන උට නිශ්චිත හැඩයක් නෑ. ඌ එක එක වෙලාවට එක එක විදිහයි. හරි. වියලි කලාපේ ගෑනු ළමයි වගේ. හරිද? එතකොට ඔයාලට පේනවා මේ නිශ්චිත හැඩයක් නෑ. ඒ කියන්නේ මෙයාට සෛල බිත්තියක් නම් කොහොමද නැහැ. චවිකාවක් තියෙනවා. සෛල බිත්තියක් නම් කොහොමත් නැහැ. චවිකාවක් තියෙනවා. නේ චවිකාවකුත් නැහැ. චවිකාව තියෙනවනම් පොඩි හරි හැඩයක් තියෙන්න බෑ. මුට චවිකාවකුත් නැහැ. හරි. ඕකේ. දැන් ඩයටම්ලා අපි ගත්තට පස්සේ ඔයාගේ පොතේ ඩයටම් වල රූපෙට යන්න පොතේ තියෙන රූපෙට ඒ ඩයටම් වල රූපේ බලන්න ඩයටම්ලාගේ ඒ කියන්නේ ඩයටම්ලා කියන කට්ටියට නිශ්චිත හැඩයක් තියෙනවා. හරි ඒ කියන්නේ හැඩ අනුව විවිධ ඩයටම්ස්ලා ඉන්නවා. නමුත් ඩයටම්ස්ලාට නිශ්චිත හැඩයක් තියෙනවා. ඒතර ඩයටම්ලාට නිශ්චිතව හැඩයක් තියෙනවා. ඉතා ඕකේ. සෝරි. ආමණ්ඩ. ඩයටම්ලාට අපි ඩයටම්ලාට ගිහිල්ලා බලුවොත් මේ ඩයටම්ලාට නිශ්චිත හැඩයක් තියෙනවා. මේ බලන්න හැඩ අනුව යාලගේ විවිධත්වයක් තියෙනවා. අපි ඒක ගැන වෙනම කතා කරමු. හැබැයි යාලට මේ වගේ හැඩයක් තියෙනවා. එතකොට මේ ඩයටම්ලාට මොකක්ද තියෙන්නේ? සෛල බිත්තියක් තියෙන හින්දා තමයි මේ වගේ හැඩයක් තියෙන්නේ. මේ ඩයටම්ලාගේ සෛල බිත්තිය වීදුරු වගේ. හරිද? වීදුරු වගේ සෛල බිත්තියක් තමයි තියෙන්නේ. ඒක වීදුරු වගේ. තනිකරම වීදුරු වගේ. හරි. එතකොට ඔන්න තේරුම් ගන්න. හරි. මෙන්න මේ ඒකසෛලිකයෝ ගැන ගත්තාම යුග්ලිනා පැරමීසියුන්ට මේ දෙන්න ගැන ඔයා දැනගන්න ඕනේ මොකද්ද? සෛල බිත්ති නැත චවිකාව ඇත. සෛල බිත්ති නැති වුණාට අර ලස්සන හැඩයක් එයාලට තිබ්බ හේතුව මොකද? චවිකාව තියෙන හින්දා. ඇමීබා ගත්තාම එයාගේ සෛල බිත්ති නැත ව්‍යාජ පාද ඇත. මේ ඊතුරු ඔක්කොම කට්ටිය සෛල බිත්ති ඇත. ඊතුරු ඔක්කොම කට්ටිය සෛල බිත්ති දරයි. හරි. ඊතුරු ඔක්කොම කට්ටියට සෛල බිත්ති තියෙනවා. හරි. ඕකේ. මේ සෛල බිත්ති දරන කට්ටියගේ සෛල බිත්ති හැදිලා තියෙන්නේ මොන වගේද කියන එක ඊළඟට මම කියලා දෙන්නම්. හරි දැනට සෛල බිත්ති තියෙනවා කියලා විතරක් මතක තියාගන්න. හරි. සෛල බිත්ති තියෙනවා කියලා මතක තියාගන්න මේ පැත්ත ඉඩ තියාගන්න. සෛල බිත්ති හැදිලා තියෙන්නේ මොන වගේද කියලා ඉස්සරහට ලියාගන්න. හරි. දැනට සෛල බිත්ති තියෙනවා විතරයි පාඩම උගන්වගෙන යනකොට මම කියන්න මෙයාලගේ සෛල බිත්ති හැදිලා තියෙන්නේ මොන වගේද කියලා. හරි නේද? මෙතන යනකම් කතාව හරිද? හරිනේ. ඕකේ. මේ වෙනකොට ඔයා දන්නවා ජීවත් වන පරිසර ඒකසෛලික බහුසෛලික බව සෛල බිත්තිය තියෙනවද නැද්ද කියන එක. ওই ටික ඔයා දන්නවා. හරි. දැන් අපි යනවා ඊළඟ කතාවට. හරි. ඊළඟ කතාවට. හොඳට අහගෙන ඉන්න ඕනේ. ඊළඟ කතාව තමයි මෙයාලගේ පෝෂණය. හොඳට හරිද? මෙයාලගේ පෝෂණය. හොඳට අහගෙන ඉන්න ඕනේ. දැන් ඔයාලට හරි කියලා දෙන්න හදන්නේ මෙයාලගේ පෝෂණය ගැන. ඔන්න හොඳට අහගෙන ඉන්න. අපි ආපහු පාරක් ලියා ගන්න යුග්ලිනා පැරමීසියුම් ඇමීබා උල්වා ජෙලඩියම් සාගසම් ඩයටම්. මේ උල්වා ජෙලඩියම් සාගසම් ඩයටම් කියන මේ හතර දෙනාම ඇල්ගී වර්ග.
තව ටිකකින් අපි මෙයාලට වෙනම කෙටි ක්‍රම ගොඩක් තියෙනවා. ඒ කෙටි ක්‍රම වලින් මෙයාලගේ ජාතකේම මතක තියා ගන්නවා. එතකන් ඉවසලා ඉන්න. එතකොට ඔයාලට මෙයා ඇල්ගී වල මූ මොන ඇල්ගීද මූ මොන ඇල්ගීද මූ මොන ඇල්ගීද මූ මොන ඇල්ගීද මුගේ තියෙන ප්‍රභා සංශ්ලේෂක වර්ග මොකද්ද ඔක්කොම ටික මතක ඉන්නවා කෙටි ක්‍රමයේ දුන්නු ගමන්. දැනට ඔයා තේරුම් ගන්න උල්වා ජෙලිඩියම් සාගසම් ඩයට මේ හතර දෙනාම ඇල්ගී. ඒකෙන් මේ හතර දෙනාම ප්‍රභා ස්වයං පෝෂී. මේ හතර දෙනාම මොකද්ද? ප්‍රභා ස්වයං පෝෂී. ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය සිදු කරනවා. හරි. ප්‍රභා ස්වයං පෝෂී. අපි දන්නවා යුග්ලිනා ගත්තාම යුග්ලිනා ගැන මම කියලා දුන්නා ඔයාලට. එයා දවල්ට සූර්යාලෝකයේ තියෙනකොට ප්‍රභා සංශ්ලේෂණය කරනවා. රැට වටේ තියෙන ජලයේ තියෙන කාබනික ද්‍රව්‍ය අවශෝෂණය කරගන්නවා. ඒකෙන් තමයි යුග්ලිනා කියන එක්කෙනා මොන පෝෂීද? මිශ්‍ර පෝෂී. මෙයා මොකද්ද? මිශ්‍ර පෝෂී. මිශ්‍ර පෝෂී. මේ පැරමීසියම් කියන එක්කෙනා සහ ඇමීබා කියන එක්කෙනා ගත්තාම මේ දෙන්නට ප්‍රභා සංශ්ලේෂණය කරන්න හරිතලාවක් නැහැ. මෙයාලා කෙලින්ම එළියෙන් තමා ගන්නෙ. ඉතින් මෙයාලා දෙන්න විෂම පෝෂී. මේ දෙන්න විෂම පෝෂී. හරි. ඔන්න හොඳට. මම ඔයාලට පෙන්නන්නම් පැරමීසියම් ඇමීබා කෙනෙක් කොහොමද කෑම කන්නේ කියලා. හරි. ඇමීබා කෙනෙක් කොහොමද ආහාර ගන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම් නිකමට ආසාවට. හරිද? ඔන්න බලන්නකෝ. මේ ඉන්නේ ඇමීබා කෙනෙක්. හරිද? ඔන්න බලන්නකෝ. ඔයාලට පේනවා ඇති මේ ඇමීබා කෙනෙක් ඉන්නේ මෙයාගේ ව්‍යාජ පාද මේ ඉන්නවා පැරමීසියම් කෙනෙක්. හරිද? ඔන්න ජීවියෙක් ඉන්නවා. හරිද? ඔයාලට පේනවා ඇති මේ ඇමීබා කරන්නේ එයාගේ මේ ව්‍යාජ පාද හදනවා අරයාගේ වටේට. වටේට හදලා ඉවර වෙලා ඊට පස්සේ මොකද කරන්නේ? අරයව වට කරගන්නවා එයාට එළියට යන්න බැරි වෙන්න. හිම වට කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට වුණා තව ටිකක් ලං කරලා මේ වගේ පොඩි ආශයිකාවක් ඇතුළට මෙයාව ගන්නවා. බලන්නකෝ. ඔන්න ඔය විදිහට තමා හරි ඇමීබා කෙනෙක් තමන්ට ඕනේ පෝෂණය ගන්න. තේරුණාද? ඇමීබා කෙනෙක් කොහොමද එයාට ඕනේ ආහාර ලබා ගන්න කියලා. කතාව පැහැදිලිද? හරි නේද? හරි. දැන් පැරමීසියම් කෙනෙක් කියන්නකො. මේ ඉන්නේ පැරමීසියම් කෙනෙක්. පැරමීසියම් කෙනෙක්ගෙත් මෙන්න මේ වගේ මව් කැලිය කියලා එකක් තියෙනවා. තව ටිකකින් කතා කරමු. එයා කරන්නේ මෙන්න මේ කටෙන් මේ විදිහට ආහාර ගන්නවා. මේ කට වගේ එක. මේකට කියනවා මව් කැලිය කියලා. අරගෙන ඉවරලා මේ ආහාර මෙන්න මේ වගේ දාලා තියෙනවා. ඔයාලට අපි ඇමීබා කෙනෙක් පෙන්නුවොත් ඔයාලට පේනවා මේ බලන්න එයා ව්‍යාජ පාතල්ලා මෙහෙම අරගෙන ඒ ගන්න ආහාර මේ බලන්න මේ විදිහට මේ රවුම් ඒ කියන්නේ මෙයා ඔයා දැක්ක මෙහෙම ව්‍යාජ පාද හදනකොට මෙතන රවුමක් හැදෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ආශ්‍රයික ඇතුලේ ආහාර දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙයාගෙත් ආහාර දාපු මෙන්න මේ වගේ රවුම් තියෙනවා ආශ්‍රයිකා තියෙනවා. මෙයාගෙත් ආහාර දාපු ඒ වගේ රවුම් තියෙනවා. හැබැයි අපේ මේ යුග්ලිනාගේ එහෙම නැහැ. හේතුව තේරුම් ගමු. යුග්ලිනාට Tamanට ඕනේ ආහාර ප්‍රභා සංශ්ලේෂණයෙන් ගන්නත් පුළුවන්. අර බැරි ටික තමයි ජලයේ තියෙන වගේ ගන්නෙ. ඒකේ හින්දා හොඳට අහගෙන ඉන්න. හරිද? මේ යුග්ලිනා කියන එක්කෙනා හොඳට මේ යුග්ලිනා කියන එක්කෙනා ජලයේ ජීවත් වෙන කෙනෙක්. ඒතකොට ජලයේ ජීවත් වෙන සත්තුන්ට තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මෙන්න මේක. හරිද? මේ ජලයේ ජීවත් වෙන ඒකසෛලික ජීවීන්ට තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේ එළිය පරිසරයේ ජලයේ වැඩි වෙලා සෛල ඇතුලේ ජලයේ අඩු වුණොත් සෛල ඇතුළට ජලය ඇවිල්ලා සෛල පුපුරන්න පුළුවන්. සෛල ඇතුළට ජලය ඇවිල්ලා මේ ජලය ඇවිල්ලා සෛල පුපුරන්න පුළුවන්. එතකොට මේ ජල විභවය කන්ට්‍රෝල් කරන්න ඕනේ. අපි කියන ආශ්‍රිතික විධානය පාලනය කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේ සෛලය ඇතුලේ තියෙන ජලය සහ දිය වෙලා තියෙන ද්‍රව්‍ය ප්‍රමාණය පාලනය කරන්න ඕනේ. එහෙම නැත්නම් සෛල ඇතුළට ජලය ඇවිල්ලා සෛල පුපුරන්න පුළුවන්. සෛලෙන් එළියට ජලය ගිහිල්ලා සෛල ඇකිලෙන්න ප්‍රෝක නවත්තන්න මේකේ තියෙන ජල තුල්‍යතාව පාලනය කරන්න ඕනේ. ඒකට අපි කියන ආශ්‍රිතික විධානය කියලා. ආශ්‍රිතික විධානය පාලනය කරනවා කියලා. හරි නේද? එහෙනම් ආශ්‍රිතික තුල්‍යතාව පාලනය කරනවා කියලා. අපි කියනවා ওই කතාවට. එතකොට මෙන්න මේ යුග්ලිනා පැරමීසියම් ඇමීබා කියන තුන් දෙනාටම සෛල බිත්ති නැති හින්දා මේ තුන් දෙනාටම සෛල බිත්ති නැති හින්දා එයාලගේ මේ ආශ්‍රිතික තුල්‍යතාව පාලනය ඉතාමත් තීරණාත්මක දෙයක් එයාලගේ ජීවිතය ඇතුලේ. හේතුව ඕනෝඩඩා ජලය ඇතුළු වෙන්නත් පුළුවන් සෛල බිත්තියක් නැහැ නේ. ඒකින්ද සෛල ඇතුළට ලේසියෙන් වතුර එන්නත් පුළුවන් වතුර එළියට යන්නත් පුළුවන්. එහෙනම් කන්ට්‍රෝල් එකකින් මේ ජලය පාලනය කරන්න ඕනේ.
ඕකින්ද මේ තුන්දෙනාගෙම ආශ්‍රතික තුල්‍යතාව පාලනය කරන්න මේ ඇතුළු වෙන සහ පිට වෙන ජල ප්‍රමාණය පාලනය කරන්න මේ තුන්දෙනාටම තියෙනවා සංකෝචක රික්තක. මොනවද? සංකෝචක රික්තක. මේ තුන්දෙනාටම තියෙනවා සංකෝචක රික්තක. තුන්දෙනාම ජලයේ ජීවත් වෙන කටයුතු. හැබැයි තව රික්තක જાතියක් තියෙනවා ආහාර රික්තක කියලා. ඒ ආහාර රික්තක වලින් කරන්නේ ආහාර මේ වගේ ගබඩා කරලා තියාගන්න එක. දැන් මේක මට නිගමනය හිතලා කියන්නේ යූග්ලිනා පෝෂණය වෙන විදිහට ආහාර ගබඩා කරලා තියාගන්න ඕනේද? දවල් කාලේට කිසි ගින්නක් නැහැ ප්‍රභා සංශ්ලේෂණය කරනවා. රාත්‍රී කාලේට වටේ දී වෙලා තියෙනවා ඒ රාත්‍රී කාලේ පොඩි වෙලාවට ගන්නවා. ඉතින් යුග්ලිනාට ආහාර රික්තක වල වැඩක් නැහැ. හරිද? හැබැයි පැරමීසින් සහ ඇමීබක් කියන එක්කෙනාට කට්ටියට රැයට ජීවත් වෙන්න ආහාරයක් අල්ලගන්න බැරි වෙච්ච වෙලාවක මෙව කරගන්න එයාලට මේ ආහාර ගබඩා කරලා තියාගන්න එපා. අන්න ඒකින්ද මේ විෂම පෝෂී දෙන්න ගත්තාම ඒ දෙන්නට හෙනම වැදගත් මේ ආහාර සංචිතයක් තියාගන්න එක. ඒකින්ද එයාලට මොනවද තියනවද? මතක තියාගන්න එයාලට ආහාර රික්තක තියෙනවා. හරි ආහාර රික්තක තියෙනවා. හැබැයි යුග්ලිනාට ආහාර රික්තක නැහැ. හැබැයි එයාට සංකෝචක රික්තක තියෙනවා මෙයාලට වගේම. හැබැයි ආහාර රික්තක තියෙන මේ විෂම පෝෂී කට්ටියට විතරයි. හරි නේද? ඕකේ. හරි. කතාව ක්ලියර් නේද? එහෙනම් ඔන්න ඒ කතාවත් අහවරයි. පෝෂණය ඔන්න ඔය ටික දැනගන්න ඕනේ. මොනවද පෝෂණය ගැන දැනගන්න ඕනේ? හරි. යුග්ලිනා, පැරමීසින්, මැමීබ තුන්දෙනාම මේ සෛල බිත්තියක් නැති කට්ටිය. හරි. ඒ සෛල බිත්තියක් නැති කට්ටියගේ යුග්ලිනා අපි දන්නවා මිශ්‍ර පෝෂී, පැරමීසින් මේව විෂම පෝෂී. මේ තුන්දෙනාටම සෛල බිත්තියක් නැති හින්දා මේ ජල තුල්‍යතාව පාලනය කරගන්න තුන්දෙනාටම සංකෝචක රික්තක තියෙනවා. හැබැයි විෂම පෝෂී කට්ටියට තමයි ආහාර ගබඩා කරලා තියාගන්න එක වැදගත් වෙන්නේ. හරි. ඒකින්ද ඒ කට්ටියට තියෙන මොන රික්තකද? ආහාර රික්ත. ඒ කට්ටියට විතරයි තියෙන ආහාර රික්තක. හරි. ඕකේ. උල්වජලඩියම් සාගසම් ඩයටම් ප්‍රභා ස්වයං පෝෂී. හරි නේද? කතාව ක්ලියර් නේද? හැමෝම කතාව ක්ලියර්. A to Z ක්ලියර්. හරිනේ? ඕකේ. ඒවා හරිම තර්කානුකූලයි කියලා වට පේනව නේද? එයාලගේ තියෙන රික්තක, එයාලට තියෙන ඒ කියන්නේ එයාලා පෝෂණය වෙන විදිහත් ඒ වගේ ගැළපීම හෙනම තර්කානුකූලයි. හරියට තේරුම් ගත්තාම හෙනම තර්කානුකූලයි. පාඩම් කරන දේවල් නැතිම තරම්. හරි. සංකෝචක රික්තකේ කාය කියනකො සංකෝචක රික්තකයකින් කරන්නේ ඇතුළු වන සහ පිටවන ජල ප්‍රමාණය පාලනය කරන එක. සෛලයක ඇතුළු වන සහ පිටවන ජල ප්‍රමාණය පාලනය කරන එක. මේ ජල ප්‍රමාණය පාලනය කරන එක ඉතාම වැදගත් වෙන්නේ සෛල බිත්තියක් නැති කට්ටියට. හේතුව දැන් හිතන්නකෝ සෛල බටේට සෛල බිත්තියක් තියෙනවා නම් මේ සෛල බිත්තිය මගින් ඕනෝට වඩා ජලය එන එක සහ ඕනෝට වඩා ජලය පිට වෙන එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. මේ ජල ප්‍රමාණය පාලනය ගොඩක් වැදගත් වෙනවා මේ සෛල බිත්තියක් නැති කට්ටියට. ඒකට මේ සෛල බිත්තියක් නැති කට්ටියගේ මේ ඒ කියන්නේ ජල තුල්‍යතාව පාලනය කරන්න තමා මේ සංකෝචක රික්තක තියෙන්නේ. මොකද ඒ කට්ටියගේ ඒ සෛලේ ඒ කියන්නේ යාළ ජලයේ ජීවත් වෙන ජීවි විදිහට මේ ඇතුළු වෙන සහ පිට වෙන ජල ප්‍රමාණය පාලනය ඉතාමත් වැදගත්. හරි. එයාලට සෛල බිත්තියක් නැහැනේ. ඒකින්ද ඒක ගොඩක් අමාරුයි. ඒකින්ද වෙනම ව්‍යුහයක් තියෙනවා. ඒ ව්‍යුහය තමයි සංකෝචක රික්තක. හරි නේද? කතාව ක්ලියර්? එල. හරිද? හරි. ඕකේ. එහෙනම් මේ කතාව ඉවරයි. දැන් අපි කරන්නේ හරිම සරල වැඩක්. දැන් අපි මූලික දැනුම අරගෙන ඉවරයි. දැන් අපි හරිම ලේසි. අපි ඉස්සෙල්ලාම යුග්ලිනා ගැන කතා කරනවා. ඊට පස්සේ පැරමීසියම් ගැන කතා කරනවා. ඊට පස්සේ ඇමීබ ගැන කතා කරනවා. ඒ තුන් දෙනා කතා කරලා අපි කෙටි ක්‍රම වලින් දමලා ගහලා උල්වජලිඩියම් සාගසම ඔක්කොම එකපාරේ ඉවර කරලා දානවා. හරිම ලේසි. දැන් ගන්න යුග්ලිනා. දැන් අපේ මාතෘකාව යුග්ලිනා. හරි ෂෝට් නෝට්ස් කීපයක් ගැහුවා අපි. පෝෂණයට එකක් ගැහුවා. ඊට පස්සේ සෛල බිත්ති වලට අපි එකක් ගැහුවා. තව ඒක ෆිල් කරන්න තියෙනවා කොටසක්. ඊට පස්සේ ඒ කට්ටියගේ ඒකේ සෛලික බහුසෛලික බවට සහ ඒ කට්ටිය ජීවත් වෙන පරිසරයට ගැහුවා. හරි. ඕකේ. දැන් අපි යමු මේකට. ඕකේ. දැන් අපි මාතෘකාව යුග්ලිනා. හරි. මේ වෙනකොට වා යුග්ලිනා ගැන දන්න දේවල්. ඔක්කොටම කලින්. අද ගවර්න්මන්ට් එකේ සම්පත් පොතේ යුග්ලිනාගේ රූපයක් තියෙනවනේ. තියෙනවනේ. ඕක eBay එකේ Amazon එකේ විකුණන්න තියෙන සෙල්ලම් බඩුවක්.
යුග්ලිනාගේ හැඩයට මහපු සෙල්ලම් බඩුවක්. ඕනේ නම් ඕකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා Google Lens දාලා සර්ච් කරලා බලන්න ওই සෙල්ලම් බඩුව වලට සල්ලි දීලා ගන්න පුළුවන්. හරිද? ඔය ඇත්ත යුග්ලිනා කෙනෙක් නෙමෙයි ඉන්න රූපේ පට්ට වැරදි. හරිද? ඒ කියන්නේ ඔය ඉන්නේ සිරාවටම සෙල්ලම් බඩුවක් ඉන්නේ. හරිද? ඒ කියන්නේ මේ මිනිස්සෙක් මහලා දාපු සෙල්ලම් බඩුව විකුණන්න අර මේක පැහැදිලි රූපයක් ලස්සන හින්දා දාන්න ඇති පොතට. හරි. ඕනනම් මේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා Google Lens දාලා මේව කළා බලන්න. හරි. ඒකින්දා මේ කියන්නේ මම ඇත්ත යුග්ලිනා කෙනෙක් වාට පෙන්වන්නම්. හරිද? ඒ කියන්නේ මම පොතට දාලා තියෙනවා. ඔයාලට මේ මාසේ අවසානට ගන්න පුළුවන් පොත. හරි. එතකොට ඔයාලට බා ගන්න පුළුවන්. එතකොට මේ ඉන්නේ ඇත්ත යුග්ලිනා කෙනෙක්ගේ රූපයක්. මේ ඉන්නේ ආගේ කම්පියුටර් වලින් හදපු රූපයක්. හරි. එතන මේ ඉන්නේ යුග්ලිනා කෙනෙක්. හරි නේද? ඕකේ. මේ ඉන්නේ යුග්ලිනා. හරි. ඔන්න හොඳට. අපි දැන් යුග්ලිනා ගැන කතා කරමු. අපි දන්නවා යුග්ලිනාට නිශ්චිත හැඩයක් තියෙනවා. මතක් කරමු මෙයාට නිශ්චිත හැඩයක් තියෙනවා. හැබැයි මෙයාගේ මේ බලන දෙහෙන් නැමෙනවා. එකකින් අපි මතක තියගන්න මෙයාට සෛල බිත්ති නැහැ. හැබැයි නිශ්චිත හැඩය තියාගෙන මොකක්ද තියෙනවා? චවිකාවක් තියෙනවා. ඔන්න පළවෙනි කතාව. ඊළඟට අපිට යුග්ලිනා බැලුවම කොළපාට ඒ කියන්නේ මෙයා ප්‍රභා සංශ්ලේෂණය කරනවා. හැබැයි මෙයාට ජලයේ තියෙන කාබනික ද්‍රව්‍ය අවශෝෂණය කරන්න පුළුවන් රැයට. එන මෙයා මිශ්‍ර පෝෂි. වැදගත් මෙයා ප්‍රභා සංශ්ලේෂණය කරනවා. ඔන්න හොඳට. යුග්ලිනා ප්‍රභා සංශ්ලේෂණය කරනවා. එහෙනම් ප්‍රභා සංශ්ලේෂණයට ආලෝකය ඕනේ. මෙයා ඉන්නේ ජලයේ. හිතන්න වැවක ආලෝකයේ දවසේ වැටෙන තැන් වෙනස් වෙනව නේද? දැන් මෙතනට වැටෙනවා නම් තව ටිකකින් ඉර එළිය ටිකක් වෙනස් වෙනව නේද වැටෙන තැන. එතකොට මේ යුග්ලිනා හොයාගන්න ඕනේ ආලෝකයේ තියෙන්නේ මෙතන කියලා. ඉස්සලාම ආලෝකය හොයාගන්න ඕනේ. ඊට පස්සේ තියෙන තැනට පීනගෙන යන්න ඕනේ. නැත්නම් ආලෝකයේ යුග්ලිනා තියෙන තැනට එන්නේ නැහනේ. ඒකෙන් නම් මේ යුග්ලිනාගේ තියෙනවා අක්ෂිලප. මේ යුග්ලිනාගේ මේ බලන්න තියෙනවා අක්ෂිලප. මේ අක්ෂිලප තියෙන්නේ ආලෝකය අඳුර ගන්න. මෙයා පෝෂණය වෙන විදිහත් එක්ක මේක ගලප ගන්න. හරි මෙයා ආලෝකයේ තියෙන වෙලාවට ප්‍රභා සංශ්ලේෂණය. ඒතකොට ආලෝකයේ තියෙන තැන අඳුර ගන්න ඕනේ. ඒකට මෙයාට අක්ෂිලප තියෙනවා. ඊට පස්සේ ආලෝකයේ තියෙන තැන පීනකට යන්න එපා. මේ පීනකට යන්න මොනවද තියෙනවද? කශිකා එකක් හෝ දෙකක් තියෙනවා. මෙයාගේ නම් ඔයාලට පේන මෙතන තියෙන එකයි. සමහර කට්ටියට දෙකක් තියෙනවා. ඊට වඩා නේ එකක් හෝ දෙකක් තියෙනවා. මේ කශිකා ඒතකොට මෙයා ගන්න මගන ඕකේ දැන් මම යුග්ලිනා කියලා හිතුවොත් අතන්ට ආලෝකය වැටෙනවා. ඕකේ මගේ අක්ෂිලපේට දැනෙනවා. මම මගේ කශිකා දෙක තමයි මේ තියෙන්නේ. මෙහෙම පීනකට එතනට යනවා. එතකොට මොකද කරන්නේ? ආලෝකය ටික අරගෙන මට ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන්. මේ කශිකා තියෙන්නේ දේහේ කෙළවරේ ගිලිලා තියෙන මේ වගේ මඩියක්. වල වෙන මල්ලක් වගේ එකක්. මෙන්න මේ මල්ල ඇතුලේ මල්ලේ තමයි මේ කශිකා තියෙන්නේ. ඔයාලට පේනවද? මේ මල්ල ඇතුලේ තමයි කශිකා තියෙන්නේ. ඕකේ. මේ අන්වීක්ෂයේ ඡායාරූපේ බැලුවොත් ඔයාලට මෙන්න මේ රූපේ බැලුවොත් මෙන්න මෙතන පොඩි මල්ලක් වගේ පේනවා ඇති. හරි. ඒකේ වැඩි ක්ලියර් නැහැ. හැබැයි ඔයාලට පේනවා ඇති. හරි නේද? ඕකේ. ඊළඟට. ඒ ටික හරි. යුග්ලිනාට ආහාර රික්තක ඕනේද? දැන් කියලා දුන්නා. යුග්ලිනාට ආහාර රික්තක ඕනේද? අපි දන්නවා මෙයා මිශ්‍ර පෝෂී හින්දා මෙයාට ආහාර රික්ත කළ අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මෙයාට තියෙන මොනවද විතරද? සංකෝචක රික්තක විතරයි. හරි. දැන් එන්නකො නෝට් එකට. කරදිය හා මෘදිය වාසීය. ආයේ ඉතින් කතා දෙකක් නැහැ. අපි හොඳටම දන්නවා අපි මතකත් තියාගෙන ඉවරයි මේ වෙනකොට මෙයා ජීවත් වෙන පරිසරය. හරි. ඒක සෛලිකය සෛල බිත්තියක් නැත චවිකාවක් ඇත. අපි දන්නවා ඒක සෛලිකය නිශ්චිත හැඩයක් තියෙනවා. ඒ හින්දා චවිකාවක් තියෙනවා. හැබැයි නම්‍යශීලී ඒ හින්දා සෛල බිත්තියක් මෙයාට නැහැ. මිශ්‍ර පෝෂීන් ප්‍රභා ස්වයං පෝෂී හෝ විෂම පෝෂී මේ දෙකම දරනවා දවසේ වෙලාව මත. හරිත ලව ඇත. ප්‍රභා සංශ්ලේෂණ ගන්න හරිත ලව තියෙනවා. මොකද ශූන්‍යෂ්ටිකය ප්‍රභා සංශ්ලේෂණ ගන්න හරිත ලව වලින්. හරි. ඕකේ. කශිකා එකක් හෝ දෙකක් ඇත. අක්ෂිලප ඇත. කශිකා සහ අක්ෂිලප වල සම්බන්ධ දන්නවා ආලෝකයේ තියෙන තන අක්ෂිලප වලින් අඳුරගෙන කශිකා ආධාරයෙන් පීනගෙන යනවා. සංකෝචක රික්තක ඇත. කශිකා එකක් හෝ දෙකක් ගිලී පවතින මඩියක් එක් අන්තයක තිබෙමි. ගිලලා තියෙන මඩිය. හරි. ඕකේ. එහෙනම් ඔන්න යුග්ලිනාගේ කතාව ඔච්චරයි. ඇත්තම කතාව මේ වෙනකොට ඔයාලට යුග්ලිනා මතක නැද්ද? සිරාම කතාව මේ වෙනකොට ඔයාලට යුග්ලිනා මතක නැද්ද? ඒ කියන්නේ අලුතෙන්ම අදම පන්තියට ආපු කෙනෙක් තුනත් යුග්ලිනා මේ වෙනකොට මතකයි. හරි. ඉතින් ඔයාලට ඇත්තටම මේකේ ඩීටේල් ටික මේ වෙනකොටත් මතකයි. ඔයා දන්නවා හේතුත් එක්කයි මේවා තියෙන්නේ. මෙයා කොයි වගේද කියලා.
ඕක මේන්ටේන් කරන එක තමයි ඔයාගේ අතේ තියෙන වැඩේ. හරි කියවගමු. කියවලා ඉවරලා ඉවරයි කියලා දාමු. හරිනේ. චවිකාව ප්‍රෝටීනමය නේද? ගොඩක් වෙලාවට ප්‍රෝටීන් වලින් හැදලා තියෙන්නේ. හරි. සර් අර මඩිය කතාව කියන්නකෝ. අක්ෂිලප කියන්නේ මොකටද? අනේ මුන්නම් ඇත්තටම මෝඩ ළමයි. මේ තියෙන්නේ මඩිය. මේ කශිකා ගිල්ල තියෙන මේ මල්ල ඇතුලේ මේක තමයි ඔය මඩිය. මේ තියෙන්නේ. අක්ෂිලප තමයි මේ තියෙන්නේ. මේ පේනවද? මේ තියෙන්නේ. මෙතන මෙයාගේ මේකේ මෙතන තියෙන්නේ. මේ අක්ෂිලප. ඒකෙන් තමයි ආලෝකය අඳුරගන්නේ. එතකොට අක්ෂිලපෙන් මෙතන ආලෝකය අඳුරගෙන මේ කශිකාව චලනය කළා තමයි අදාළ තැනට යන්නේ. හරිනේ? ඕකේ. හරි. දැන් අපි මාතෘකාව පැරමීසියම්. ready? දැන් අපි මාතෘකාව හරි. පැරමීසියම්. ready? හරිනේ? හා. පැරමීසියම් ජීවත් වෙන පරිසරය ඔයා හොඳටම දන්නවා මුළු සිලබස් එකටම මිරිදිය වාසී කිව්වොත් පැරමීසියම් විතරයි. මිරිදිය වාසී පමණි කිව්වොත් පැරමීසියම් විතරයි. ඒක කතා දෙකක් නෑ. ජීවත් වෙන පරිසරය දන්නවා. නිශ්චිත හැඩයක් තියෙනවා. මෙයා ඒ වගේම මෙයා නම්‍යශීලී. අපි දන්නවා මෙයාත් යුග්ලිනා වගේමයි සෛල බිත්තියක් නැහැ. හැබැයි චවිකාවක් තියෙනවා. ඒ ටික දන්නවා. හරි. ඕනම කෙනෙක් පැරමීසියම් දිහා බලපුවාම පැරමීසියම්ගේ විශේෂතා තුනක් පේන්න ඕනම කෙනෙක්ට. නිකන් අනිත් ඒක සෛලිකයෝ දිහා බලලා පැරමීසියම් කෙනෙක් දිහා බලපුවාම පැරමීසියම්ගේ විශේෂතා තුනක් පේනවා. ඕනම කෙනෙක්ට. ඒ විශේෂතා තුන තමයි මෙයාගේ විශේෂම දේවල්. ඔන්න බලන්න පළවෙනි එක. එයාගේ දේහේ මුළු දේහම පක්ෂම වලින් ආවරණය වෙලා තියෙනවා. නැත්ත. හරි. මුළු දේහයම පක්ෂම වලින් ආවරණය වෙලා තියෙනවා. පළවෙනිම විශේෂතාවය. ඒ වගේම එයාගේ මේ ආහාර ඇතුළු කරගන්න කටක් වගේ එකක් තියෙනවා. අපි ඒකට කියනවා මෞක ඇලිය කියලා. ඔන්න දෙවෙනි එක තමයි වටේ පක්ෂම වලින් ආවරණය වෙලා තියෙනවා. මෞක ඇලියකුත් තියෙනවා. දෙවෙනි එක. සෛලය ඇතුළ බැලුවොත් ඔයාලට පේනවා යාගේ න්‍යෂ්ටි දෙකක් තියෙනවා. කුඩා එකකුයි ලොකු එකකුයි ශුද්ධ න්‍යෂ්ටිය සහ මහා න්‍යෂ්ටිය කියලා. න්‍යෂ්ටි දෙකක් දරනවා. එතකොට සාමාන්‍ය ඕනම කෙනෙක්ට පැරමීසියම් බැලුවට පස්සේ ඔය තුන පේනවා. එහෙනම් පැරමීසියම්ගේ රූපේ හොඳට බලන්න දේහ වටේට පක්ෂම තියෙනවා. මව් කැලියක් තියෙනවා. ශුද්ධ න්‍යෂ්ටියක් සහ මහා න්‍යෂ්ටියක් තියෙනවා. ඒතර ඔව්ව මෙයාගේ අනන්‍ය ලක්ෂණ වෙන කාටවත් නැති මෙයාට විතරක් තියෙන දේවල්. බැලූ බැලමට කියන්න පුළුවන් දේවල්. හරි නේද? ඕකේ. හරි. ඊළඟට හොඳට. ඔන්න ඒ කතාව හරි. ඊට අමතරව අපි දන්නවා මෙයාගේ ඊළඟ ඩීටේල්ස් ටික. මෙයාගේ මොන පෝෂණයද දරන්නේ? මෙයා ස්වයං පෝෂිත, විෂම පෝෂිත, මිශ්‍ර පෝෂිත. අපි හොඳටම දන්නවා මුගේ මේ මව් කැලියක් තියෙන ආහාර ලබා ගන්න. ඒකින්ද මූ විෂම පෝෂී. මූ විෂම පෝෂින්ද මුට රික්තක වර්ග දෙකම තියෙනවානේ. සංකෝචක රික්තකයි මුට ආහාර රික්තකක් තියෙනවා. යුග්ලිනාට ඒක නැති වුණාට මුට තියෙනවා. හරි සංකෝච රික්තකක් තියෙනවා, ආහාර රික්තකක් තියෙනවා. ඉතින් ওই ටික තමයි ඔයා මේ වෙනකොට දන්නේ. නිකමට නෝට් එක කියවලා බලමු ආ ඔය දන්න දෙයට අමතරව දෙයක් තියෙනවද කියලා. නිකමට කියවලා බලන්න. අහා මේ වෙනකොට යුග්ලිනාගේ සමාන පැරමීසියම් ගැනවත් දන්න දෙයට වඩා දෙයක් මේකේ තියෙනවද කියලා. ඔයාලට දැන් කියලා දීලා මතක තියෙන දෙයට අමතරව මුකුත් තියෙනවා. මේ ඔයා දන්න දේ විතරයි. හරි නෝට් එක කියවගන්න. ඔච්චරයි. ඕකේ.
හරිනේ. ඕකේ. ඒකත් හරි. දැන් අපි යනවා ඇමීබා ගැන කතා කරන්න. මම ආපහු පාරක් ඇමීබව පෙන්නලා ඉන්නම්. ආපහු පාරක් ඒකේ තව පාරක් පෙන්නලා ඉන්නම්. මේ බලන්න මේ ඇමීබා කෙනෙක් චලනය වෙන එකක් ඔයාලට පේනවා. එයා ව්‍යාජ පාද හදමින් චලනය වෙන විදිහ නිශ්චිත හැඩයක් නැහැ කියලා අපි දන්නවා. මේ ඉන්නේ ඇමීබා කෙනෙක්. ඔයාලට පේනවා ඇති එයාගේ ඇතුලේ ආහාර රික්තක ගොඩක් තියෙනවා. මොකද එයා අල්ලගන්න ආහාර ඔක්කොම ටික ගබඩා කරලා තියෙන ආහාර රික්තක ඇතුලේනේ. හා මේ ඇමීබල තමයි මේ ඉන්නේ. ඕකේ. මේ බලන්න ඕනේ මෙන්න මෙයාව අල්ලගන්න දෙන try එක බලන්නකෝ. එයා බේරනවා. හැබැයි මේ ජීවියව අල්ලගන්න දෙන try එක බලන්නකෝ. ඌ නැත්තම් මූ කියලා අල්ලගන්න යනවා. නිකමට හොඳට බලාගෙන ඉන්න. ඒ අර ව්‍යාජපාද හද හද අල්ලගන්න try එක දෙන විදිහ. අපි හිතුවේ නැතුණාට පොකුණකින් ගන්න වතුර බින්දුවක් ඇතුලේ මේ හැම සංසිද්ධියම වෙනවා. මේ පොකුණකින් ගන්න වතුර බින්දුවක් ඇතුලේ මේ හැම සංසිද්ධියම වෙනවා. ඔන්න සාර්ථක ඇමීබාවෙක් මේ ඉන්නේ. ඔයාලට පේනවා මෙයා අල්ල ගන්නවා ව්‍යාජපාද හදලා ලස්සනට අල්ල ගන්නවා. ඔන්න අල්ලගත්තා. දැන් මෙයාව අල්ලගෙන ඉවරයි. දැන් මෙයාව ගිලින්න තියෙනවා. හරි. ඕකේ. හරි. එතකොට ඔයාලට පේනවා මෙයාගේ ව්‍යාජපාද වලින් වැඩ දෙකක් කරා. පළවෙනි කෝවා දැක්කා ව්‍යාජපාද හදලා තමයි ගමන් කරේ. මේ සංචාරණය කරා. ඊට අමතරව ව්‍යාජපාද වලින් තමයි ආහාර අධිග්‍රහණය කරගත්තේ. හරි. ඕකේ. හරිනේ. හා. ඕකේ. අපි දන්නවා ඇමීබාට සෛල බිත්තියක් තියනවද? නැහැ. චවිකාවක් තියනවද? නැහැ. චවිකාවක් නෙමෙයි මෙයාට තියෙන ව්‍යාජපාද. හරි. ඊට අමතරව අපි මේ වෙනකොට දන්නවා ඇමීබා කෙනෙක් ගත්තාට පස්සේ තව මොනවද අපි දන්නේ? හරි. මෙයාගේ ව්‍යාජපාද වලින් සංචාරණය කරනවා ඊට අමතරව ආහාර අධිග්‍රහණය කරනවා. ඇමීබල ගත්තාම කොටස් දෙකක් ඉන්නවා. නිදලි වාසී ඇමීබාව සහ පරපෝෂී ඇමීබාව. නිදලි වාසී ඇමීබාව තමයි ජලජ පරිසරවල ජීවත් වෙන්නේ. පරපෝෂී කට්ටිය ඉන්නේ ජීවි දේහ තුල හෝ මත කියලා අපි දන්නවා. හරි. ඕකේ. දැන් එන්න මේකට. ජලජ මිරිදිය හා කරදිය වාසී විශේෂ නිදලි වාසී වේ. ඔන්න මං කියලා දුන්නා. ජලයේ ඉන්නේ නිදලි වාසීන් විතරයි. අනෙක් ආකාර පරපෝෂී වේ. ඔය පරපෝෂී වේ කියන කට්ටිය අපි දන්නවා ඉන්නේ ජීවි දේහ තුල හෝ මත කියලා. සෛලබිත්ති නේද ඒක සෛලිකය. නිශ්චිත හැඩයක් නැත. මොකද ව්‍යාජපාද තියෙන්නේ. සංචරණයෙන් ආහාර ගැනීමට ව්‍යාජපාද සාදයි. සංචරණයට ආහාර අල්ලගන්න ව්‍යාජපාද තියෙනවා. ආහාර රික්තක හා සංකෝච රික්තක ඇත. මොකද මෙයා විෂම පෝෂී කෙනෙක්. ඒකින්ද මෙයාට ආහාර රික්තක තියෙනවා. මෙයා ඒක සෛලික සෛලබිත්තියක් නැති කෙනෙක් ඉන්න ජල තුල්‍යතාව පාලනය කරන්න සංකෝචක රික්තක තියෙනවා. විෂම පෝෂී වේ. එතකොට ඔන්න ඒ කතා ටික ඔක්කොම ටික ඉවරයි. එහෙනම් එකපාරක් මේ ඒක සෛලිකය තුන්දෙනා ගැන කියලා ගමු. හරි. හරිම ලේසි නේද? හෙන්නම ලේසි නේද? ඉගෙනද පාඩ තේරෙනවා ඇති. මේ තුන්වෙනි පාඩමේ ඇනිමාලියත් මේ වගේම තමයි. හරිම ලේසි. මුලින්ම මෙන්න මේ වගේ ෂෝට් නෝට්ස් ටිකක් දෙනවා. මෙන්න මේ ෂෝට් නෝට්ස් ටික හරියට ඔලුවට ඒ වෙලෙම දාගත්තොත් එතනින් පස්සේ පාඩම් කරන්න දෙයක් නෑ ඇත්තටම. ෂෝට් නෝට්ස් ටික අතේ තමයි ගේම් එක තියෙන්නේ. තන්නේ කරමු. හරි. ඕකේ. කියවක නිවල ඉවරයි කියලා. දැන් තියෙන්නේ කීති ක්‍රම වරුසාවක් මෙතනින් පස්සේ. ඕකේ ඕකේ කියලා ඉවරයි කියලා. හරි. කියලාද?
එල හරි නේද? හරි. ඔන්න කට්ටිය පොත ගන්න චුට්ටක්. හා. දැන් මෙතන කතාව මේක. දැන් මෙතනින් පස්සේ ඔයාලට තියෙන්නේ උල්ලා ජෙරිඩියම් සාගසම් ඩයටම් ගැන මතක තියාගන්න. නිකමට බලන්න මේ බලන්න ඕනේ. මම කියනවාට මේ පාඩම් කරන්න තියෙනවා. මුගේ සංජිත ආහාරයේ පිෂ්ඨය. මුගේ තියෙන ප්‍රභා සංශ්ලේෂක වර්ණක මෙව්වා. හරි. ඊට පස්සේ මුගේ තියෙන ප්‍රභා සංශ්ලේෂක වර්ණක වෙන සෙට් එකක් තියෙනවා. හරිද? මුගේ සංජිත ආහාරයේ ෆ්ලොරිඩියන් පිෂ්ඨය. හරි. ඒ කියන්නේ මුගේ පාට වෙන පාටක්. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙයාගේ තියෙන ප්‍රභා සංශ්ලේෂක වර්ණක වෙනයි. එයාගේ සංජිත ආහාර වෙනයි. මෙව්වා පාඩම් කරොත් එකපාරක් පාඩම් කරගන්න පුළුවන් වෙයි. හැබැයි දෙවෙනි පාර පාඩම් කරනකොට ආපහු පාරක් මෙව්වා පැටලෙනවා. ඒකින්ද මේ ඔක්කොම ටික මතක තියාගන්න සොලිඩ් කෙටි ක්‍රම ටිකක් දෙනවා. මේ කෙටි ක්‍රම ටික ඉඩ තියෙන තැනක ලියා ගන්න. මම දන්නේ ඔයා මේක පුස්කොළ පොතක ලිව්වොත් මට අදාළ නැහැ. හැබැයි කෙටි ක්‍රම තුනක් දෙනවා. කෙටි ක්‍රම තුන පුළුවන් නම් මේකම පුළුවන්. හරි ඒක ඔයා ලියා ගන්න විදිහ මට ඇත්තටම අදාළත්වයක් නැහැ. මම කෙටි ක්‍රම තුනක් දෙනවා. මේ කෙටි ක්‍රම තුන ඔයාට පුළුවන් නම් මේ ඔක්කොම ටික ඔයාට මතකයි. සරලම කතාව ඔච්චරයි. හරි. ඕකේ ready? ලෑස්ති? හරි. හරිනේ? ඔන්න පළවෙනි කෙටි ක්‍රමය. ready. පළවෙනි කෙටි ක්‍රමයේ තියෙන්නේ මේක තමයි බේසික් එක. මේ කෙටි ක්‍රමයේ පිළිවෙලට තමයි අනිත් කෙටි ක්‍රම ඔක්කොම ටිකක් හැදිලා තියෙන්නේ. පළවෙනි කෙටි ක්‍රමයේ තියෙන්නේ මෙයාලගේ පාට මතක තියාගන්න. පළවෙනි කෙටි ක්‍රමයේ තියෙන මෙයාලගේ පාට මතක තියාගන්න. පළවෙනි කෙටි ක්‍රමයේ තමයි කොළ පාට උලමා රතු පාට ජෙලි කාලා දුඹුරු පාට සාගරේ රන්වන් දත් අහුලනවා. කොළ පාට උලම රතු පාට ජෙලි කාලා දුඹුරු පාට සාගරේ රන්වන් දත් අහුලනවා. හරි ready ලෑස්ති එන්න. ඕකේ හරිම ලේසි. හරි පළවෙනි එක කොළ පාට උලම මේක ලියාගත්ත නේද? කොළ පාට උලම රතු පාට ජෙලි කාලා දුඹුරු පාට සාගරේ රන්වන් දත් අහුලනවා. හරි කොළ පාට උලම කොළ පාට කියපුවාම හරිත ඇල්ගී කොළ කියන්නේ හරිත ඇල්ගී එහෙම නැත්නම් කොළ පාට ඇල්ගී වෙන්නේ උලම කියපුවාම උල්වා. හරිත ඇල්ගී වෙන්නේ උල්වා. රතු පාට ජෙලි කාලා කියපුවාම රතු ඇල්ගී වෙන්නේ ජෙලි කියපුවාම ජෙලිඩියම්. රතු පාට ජෙලි කාලා. දුඹුරු පාට සාගරය කියපුවාම දුඹුරු ඇල්ගී වෙන්නේ හරි ඔලු කොළ පාටට හුරු දුඹුරු පාටක් මෙයාලට තියෙන. ඒකින්ද අපි මෙයාලට කියනවා කොළ පාටට හුරු දුඹුරු පාටක් තියෙන. හැබැයි දුඹුරු පාටින්ද මෙයාලට කියනවා දුඹුරු ඇල්ගී කියලා. දුඹුරු ඇල්ගී වෙන්නේ සාගරය කියපුවම සාගසම්. හරි. දුඹුරු ඇල්ගී වෙන්නේ සාගසම්. දුඹුරු පාට සාගරය. රන්වන් දත් කියපුවම මොනද? රන්වන් දුඹුරු පාට වෙන්නේ. රන්වන් කියපුවම රන්වන් දුඹුරු ඇල්ගී වෙන්නේ රන්වන් දුඹුරු ඇල්ගී වෙන්නේ දත් කියපු ගමන් ඩයටම්. දත් කියපුවම ඩයන්නේ මතක තියාගන්න ඩයටම. හරි මතක තියාගන්න දත් කියපුවම ඩයටම්. ඩයටම් ගත්තාම විද්‍යාත්මක නාමයක් නෙමෙයි. හරි නේද? එතකොට ඔන්න කොළ පාට උලම කියපුවම කොළ පාටයි උල්වා. ඒ කියන්නේ කොළ පාට කියපුවම හරිත ඇල්ගී තමයි උල්වා. රතු පාට ජෙලි කාලා කියපුවම රතු ඇල්ගී තමයි ජෙලිඩියම්. දුඹුරු පාට සාගරය කියපුවම දුඹුරු ඇල්ගී තමයි සාගසම්. රන්වන් දත් අහුලනවා කියම රන්වන් දුඹුරු ඇල්ගී තමයි දත් කියපුවම ඩයටම්. හරි නේද? කල එක එච්චරයි. එල හරිද? නෝට් එක පෙරලගෙන කියවගෙන යන්න උල් වගේ පාට තියෙන තැන් ටික කියවගෙන යන්න පාට පෙනෙයි. හරි. ජෙලිඩියම්
කොළ පාටට හුරු රතු වර්ණයක් ගන්නවා. සාගසම් ගත්තට පස්සේ එයාගේ වාට පේනදී කොළ පාටට හුරු දුඹුරු පාටක් ගන්නවා. ඔලිව් කොළ පාටට හුරු දුඹුරු පාටක් ගන්නවා. අරයා රන්වන් දුඹුරු පාටක් ගන්නවා. ණයටම ගත්තාම. හරි මේ හැමෝගෙම කොළ පාටක් ගෑවිලා තියෙනවා. මෙයා කොළ පාටට හුරු රතු පාටක්. මෙයා ඔලිව් කොළ පාටට හුරු දුඹුරු පාටක්. කොළ පාටක් ගෑවිලා තියෙන. හැබැයි මෙයාලා හඳුන්වන නම තමයි මෙයා හරිත ඇල්ගි, මෙයා රතු ඇල්ගි, මෙයා දුඹුරු ඇල්ගි, මෙයා රන්වන් දුඹුරු ඇල්ගි. හරිද? හැමෝගෙම කොළ පාටක් ගෑවිලා තියෙනවා. මොකද ඇල්ගි කියපුවම ප්‍රභා සංශ්ලේෂණය කරන හින්දා කොළ පාටක් යන්තම් ගෑවිලා තියෙනවා. හැබැයි ප්‍රධාන වර්ණය වෙන්නේ මේ පාට. ඕකේ. හරි. ඕකේ. හා. සර් රන්වන් ඩයටම අහුලනවා කිව්වොත් මොකද? එපා පිස්සුද? යකෝ කතෘ වෛද්‍යයට සලකහා. රන්වන් දත් කියපුවම තමයි ඒකේ ආතල් එක තියෙන්නේ. එතකොට නිකන් අර රත්තරන් දතක් කියපුවම පොඩ්ඩක් නිකන් අර නිකන් පෝසත්ත කියලා ඉන්නෙකුත් තියෙනවනේ. හරි. කතෘ වෛද්‍ය සුරකින්න ඕන. හරිද? ඕකේ. හරිනේ. ඔන්න ඒ කතාව හරි. හා. දැන් අපි යනවා ඊළඟ කතාවට. මේ කතාව ඉවරයි. දැන් අපි යන්නේ මෙයාලගේ සංචිත ආහාර මතක තියාගන්න. රෙඩි? හරි. සංචිත ආහාර මතක තියාගන්න. හොඳට හරියද? හා. දැන් මම ලියනවා පිළිවෙලට උල්වා, ජෙලිඩියම්, සාගසම්, ඩයටම්. සංචිත ආහාර ටික මතක තියාගන්න මෙන්න මෙහෙම. කෙටි ක්‍රමයේ මතක තියාගන්න කෙටි ක්‍රමය මේක. හරිද? ඔන්න එකමත් එක රටක ඉන්නවා ප්‍රින්සිපල් කෙනෙක්. හරිද? ඕකේ. කවුද ප්‍රින්සිපල් කෙනෙක්? පිරිමි ප්‍රින්සිපල් කෙනෙක්. මේ පිරිමි ප්‍රින්සිපල් සාමාන්‍ය හැමදාම රැස්වීම ගත්තාට පස්සේ කියන්නේ මෙහෙම. හරිද? උඹලට සැප වැඩි. අපේ කාලේ අපි කිලෝමීටර් 17ක් 18ක් පයින් ගියේ. අපිට කුඩයක් තිබ්බේ නැහැ. ඒක ඇඳුමයි තිබ්බේ. උඹලට සැප වැඩි. මං ඒ කාලේ අපේ ක්‍රිකට් ටීම් එකේ ලීඩර්. මම ස්පෝර්ට් කැප්ටනුත් වෙලා හිටියා. හෙඩ් ප්‍රිෆට්ුත් වෙලා හිටියා. හරි. ඔන්න ඔය විදිහට තමයි දෙන්නේ මේක. හරිද? ඕකේ. ඒ කියන්නේ මේ කාලේ අපි කරපු වැඩ තොපි අපි කරපු වැඩ වලින් භාගයක්වත් කරනවද? අන්න එහෙම තමයි දෙන්නේ. අප් එක. හරිද? ඕකේ. එතකොට සාමාන්‍ය පිනා පොර වෙන්න තමයි ළමයින්ට ඔය වගේ කතා කියන්නේ. අපි මතක තියාගන්නවා පිනා පොර වෙන්න තමයි ඔය ළමයි ඉස්සරහා ඔය වගේ කතාවක් කියන්නේ. හැබැයි මේ ඉස්කෝලේ තාංගු ටිකක් හුරු බුහුටි තරුණ ලස්සන මිස් කෙනෙක් ඉන්නවා කියලා. එහෙම මිස් කෙනෙක් දැන් මේ ඉස්කෝලෙත් එහෙම මිස් කෙනෙක් ඉන්නවා. හරිද? හරි. ඒ මිස්ගේ නම තමයි ක්‍රිෂාන්තේ. හරි. ඒ මිස්ගේ නම තමයි ක්‍රිෂාන්තේ. තරුෂි කියලා තියෙන අපේ තාත්තත් ප්‍රින්සිපල් කෙනෙක් කියලා. මේ දන්නේ ළමයිගෙන් අහලා බලන්න තරුෂි දැන් මම මේ ඊළඟට කියන සිද්ධියක් වෙනවද කියලා. එහෙමනම් අම්මව දැනුවත් කරන්න. හරිද? ඒ කියන්නේ මේ දැන් පොර සීන් එක නම් කොහොමත් කරන්න නැති. මේ කොහොමත් ප්‍රින්සිපල් ලගේ එක ලාක්ෂණික ලක්ෂණ. මේ ඊළඟ පොයින්ට් එක තමයි වැදගත්. අහගෙන ඉන්නකෝ. හරි ඕකේ. දැන් ඔන්න මේ ඉස්කෝලේ ඉන්නවා මේ ප්‍රින්සිපල් පොඩ්ඩක් බැල්ම දාන ක්‍රිෂාන්ති කියලා ලස්සන හුරු බුටි මිස් කෙනෙක්. හරිද? ඕකේ. අහන්නකෝ. හරිද? ආගෙන ඉන්න. හරිද? එතකොට දැන් මේ ක්‍රිෂාන්ති මිස් ගාවට ගිහිල්ලා මේ ප්‍රින්සිපල් හැටරෙන්නේ මෙහෙම. ඔයා දන්නේ නේ ක්‍රිෂාන්ති මිස්. අපේ වයිෆ්ට පොල් ගාලා දෙන්නෙත් මම. ලුණු කපලා දෙන්නෙත් මම. මම නැත්තම් මිස් අපේ වයිෆ් උයන්නේ නැහැ. හරි රෙදි ටික වනලා මැදලා ඔක්කොම කරලා දෙන්නේ මම. අපරාධ ක්‍රිෂාන්ති මිස් ඔයාටත් හම්බෙන්න තිබ්බේ මම වගේ හස්බන්ඩ් කෙනෙක්. මම ඔයාගේ වැඩ ඕන තරම් එකෙනෙක් කරලා දෙන්නම් අර ඒ වගේ තමයි හරි අර ඊ මිස්ලා ඉස්සරහා පැණි පාර දාන්නේ. හරි ඕකේ නිකන් හෙන්නම තෙල බෙදන්න. හරිද? තකන් ගෙදරට වෙලා හරි ගෝතයා වගේ නිදා ගන්නවා. හරිද? එහෙම තමයි. හරිද? දැන් අපේ ගෙදරත් ඒ කියන්නේ තාත්තා කෙනෙක් ඉන්නවනේ. හරි එතකොට සාමාන්‍ය එහෙම තමයි. හරිද? ඕකේ. හා දැන් අහගෙන ඉන්න ඕනේ. හරිද? කතාව. දැන් මේක අපි දානවා මේක මතක තියාගන්න. කෙටි ක්‍රමය තමයි පිනා පොර ළමයින්ට පිනා පොර ළමයින්ට හෙනම පොර. හැබැයි ක්‍රිෂාන්ති මිස්ට හැබැයි තෙල. ක්‍රිෂාන්ති මිස්ට හැබැයි තෙල. හැබැයි තෙල.
පිනා පොර ළමයින්ට ක්‍රිෂාන්ති මිස්ට හැබැයි තෙල. ඕකේ. හරි නේද? පිනා පොර ළමයින්ට ක්‍රිෂාන්ති මිස්ට හැබැයි තෙල. හරි. හරි. පිනා කියපු ගමන් පියන්නේ පිෂ්ඨය. මෙයාගේ සංචිතාහාරය වෙන්නේ මොකක්ද? පිෂ්ඨය. පොර කියපු ගමන් ජෙලිඩියම්ගේ සංචිතාහාරය වෙන්නේ ෆ්ලොරිඩියන් පිෂ්ඨය. නිකම් ෆිෂ් නෙමෙයි. මොකද්ද? ෆ්ලොරිඩියන් පිෂ්ඨය. ළමයින්ට කියපු ගමන් සාගසම්ගේ සංචිතාහාරය වෙන්නේ ළමයින්ට කියපු ගමන් ලැමිනාරින්. මොකද්ද? ලැමිනාරින්. ලැමිනාරින්. ක්‍රිෂාන්ති මිස්ට හැබැයි තල කියපම ක්‍රිෂාන්ති කියනකොට ක්‍රිසෝලැමිනාරින් ක්‍රිසෝ ලැමිනාරින් ලැමිනාරින් තෙල කියපුවාම තෙල්. තෙල කියපුවාම තෙල්. එතකොට ඩයටම්ගේ සංයුතාහාර දෙකක් තියෙනවා ක්‍රිසෝලැමිනාරින් සහ තෙල්. ක්‍රිසෝලැමිනාරින් සහ තෙල්. පිනාපුර ළමයින්ට ක්‍රිෂාන්ති මිස්ට හැබැයි තෙල. හරි. ඕකේ. හරි නේද? එහෙනම් සංචිතාහාර ටිකත් ඔච්චරයි. ලේසි. හරි. අර ළමයා මොනව හිතනවද දන්නේ නැහැ. දන්නේ නැහැ. ඉතින් ඒ කියන්නේ ඒ ළමයානේ කිව්වේ අපේ තාත්තත් ප්‍රින්සිපල් කෙනෙක් අපේ තාත්තත් කොහොමයි කියලා. පවුල් කඩන්න එපා. පවුල් තියෙන්නේ කැඩෙන්න. හරිද? ඕකේ. මම නම් අපේ අම්මට විල කියලා තියෙනවා. අපේ තාත්තා ටිකක් ඇන්ටි කෙනෙක් එක්ක එහෙම වැඩිපුර කතා කරනකොට මම දවසක් දැන් අපේ තාත්තත් ගුරුවරයෙක් හරිද? තාත්තා දවසක් ඒ කියන්නේ මේ ඒ කියන්නේ පන්තියේ තාත්තා පන්ති උගන්වනකොට මේ අනිත් උන්ට හොඳට උගන්වනවා මම ළමයා හින්දා මේ තාත්තාගේ ළමයා හින්දා වැඩි මේ ගාණක් නැහැ හරිද? ඕන එකෙක්ට උගන්වන්න කියලා මම වයලින් එක අරගෙන අපේ තාත්තා මියුසික් සර් කෙනෙක් හරිද? ඕන එකෙක්ට උගන්වන්න ගන්න එක ඇත්තේ මම නම් ඉන්නේ ඔයාගේ පන්ති කියලා මං ගෙදර ආවා. හරි. ඒ කියන්නේ ගෙදර විල මං අපේ අම්මට දුන්නා හොඳ මේක. අර අපේ තාත්තා අනිත් උන්ට උගන්වනවා මට උගන්වන්නේ හරි ඔය මේක එහෙම කියලා හොඳ මේකක් දුන්නා. එහෙනම් පවුල් කියන එක පොඩ්ඩ රණ්ඩු වෙන්නත් ඕනේ. එතකොට තමයි හොඳට තියෙන්නේ. හරි. ඉවරද දාගත්තද? හරි. පිනාපොර ළමයින්ට ක්‍රිෂාන්ති මිස්ට හැබැයි තෙල. හරි. ඕකේ. නයිස්. ඒක ඇලත් ඉවරයි. දැන් අපි යන්නේ සංජිතාහාර මතක තියාගත්තා. දැන් අපි යන්නේ ප්‍රභා සංශ්ලේෂක වර්ණ මතක තියාගන්න. හරි. ඕකේ. රෙඩි? දැන් අපේ මාතෘකාව තමයි ප්‍රභා සංශ්ලේෂක වර්ණක. දැන් අපි ඒක මතක තියාගන්න යන්නේ. මේක මරු කෙටි ක්‍රමය. හරිද? ඕකේ. ඔන්න ආපහු පාරක් මම ලියනවා උල්වා ජෙලිඩියම් සාගසම් ඩයටම් වල සංජිත ආහාර තමයි දැන් අපි මතක තියාගත්ත. ප්‍රභා සංශ්ලේෂක වර්ණක තමයි මතක තියාගන්න යන්නේ. හරි. අපේ දැන් මාතෘකාව තමයි ප්‍රභා සංශ්ලේෂක වර්ණක. අපි ඉස්සෙල්ලාම කෙටි ක්‍රමෙන් මතක තියාගත්ත පාට මෙයාලා මොන වර්ගයේ ඇල්ගීද කියන එක දෙවෙනි කෙටි ක්‍රමෙන් සංජිත ආහාර දැන් මාතෘකාව ප්‍රභා සංශ්ලේෂක වර්ණක. ඕකේ මතක තියාගන්න හරිම ලේසි. හරි. ඔන්න අහගන්න. මේ ප්‍රින්සිපල් ඉන්නවනේ. මෙන්න මේ ප්‍රින්සිපල් ශාන්ති මිස්ට හිනම තෙල බෙදෙනවා. ඔන්න තෙල බෙද අර ස්ටාෆ් රූම් එකට වෙලා ඉන්නවා. ශාන්ති මිස් ඔයාට කියන්න කිය දැන් හිනම මේක ශාන්ති මිස් කියන්නේ බං තාම කසාදවත් බලන්නේ නැති හරි ඒ කියන්නේ හිනම තරුණ ටීචර් කෙනෙක්. දැන් කොල්ලොන්ට ඕක පෙන්වන්න බෑ පිනා ඔය මේ ක්‍රිෂාන්ති මිස් වටේ කරගෙන එක. හරි. කොල්ලෝ දන්නවා මෙහෙම සීන් එකක්. හරිද? මේ පිනා
ඒ කියන්නේ මේ ප්‍රින්සිපල් හින මාසේ අච්චාරු කණ්ඩ. හින මාසේ අච්චාරු කණ්ඩ. අහගෙන ඉන්න. ඔය හින මාසේ අච්චාරු කණ්ඩ. හැබැයි ප්‍රින්සිපල්ට සරකන්න බෑ. අච්චාරු කනවා නිකන් අර සාමාන්‍ය normally සැර අඩුවෙන් හදපු අච්චාරු කනවා. අර එහෙම නිකන් අර පොඩ සීනි ටිකක් දාලා එහෙම දුන්නට පස්සේ සීනි ටිකක් දාලා හොඳට මේ මිරිස් චුට්ටක් දාලා ගම්බිස්කුට් ටිකක් එක්ක එහෙම දුන්නාම සුපිරියට කනවා. හින්නම පෙරේතයි. මේ සැර පොඩ්ඩක්වත් කන්න බෑ. කුටක් සැර වුණොත් කන්නම බෑ. හරි. ඕකේ. ඒක තමයි දැන් මේ ප්‍රින්සිපල් කියන්නේ. කොල්ල හිතනවා නේ වැඩක්. දෙන්නම්ක පිනාට වැඩක් ක්‍රිෂාන්ත මිස්ටර් තෙලවෙදන් දාව කියලා කොල්ලෝ කරන්නේ අච්චාරු එකක් හදාගෙන අඹ අච්චාරු එකක් හදාගෙන යට හින්නම කොච්චි තියෙන අච්චාරු දාලා අර උඩට ටිකක් සැර අඩු ටිකක් දාලා ගෙනියනවා. ගෙනහිල්ලා ප්‍රින්සිපල්ට කන්න දෙනවා. පළවෙනි කට කනවා. හරි. පට්ටර හයි හරිද කියන්නේ උඩ කැල සැර නැහැනේ. ඔන්න දෙවනි එක කනකොට අර කොච්චි හෙන ගොඩක් තියෙන අච්චාරු කැවෙනවා. ප්‍රින්සිපල් ටිකක් සුදු පාට හමක් තියෙන ප්‍රින්සිපල් කෙනෙක් රතු වෙනවා. රතු වෙලා ප්‍රින්සිපල් රතු වෙලා හොඳ කුණුහරුපෙකුත් කියනවා. කියලා කෑ ගහන්නේ මෙන්න මෙහෙමයි. කුණුහරුපෙකුත් කියනවා. කියලා කෑ ගහන්නේ මෙහෙමයි. හරි. ඔන්න ප්‍රින්සිපල් කෑ ගහන විදිහ. අබේ අඩේ ඒක සරයි ක්‍රිෂාන්තියෝ කියලා කෑ ගහනවා. කොහොමද කෑ ගහන්නේ? අම්බේ අඩේ ඒක සරයි ඒක සරයි ඒක සරයි ක්‍රිෂාන්තියෝ අම්බේ අඩේ ඒක සරයි ක්‍රිෂාන්තියෝ ඒක සරයි ක්‍රිෂාන්තියෝ ඕකේ ප්‍රින්සිපල් කෑ ගහන්නේ එහෙමයි කොහොමද අම්බේ අඩේ ඒක සරයි ක්‍රිෂාන්තියෝ හරි ඕකේ රෙඩි ඔන්න හොඳට මතක තියාගන්න මෙහෙමයි අම්බේ කියපුවාම ක්ලෝරොෆිල් අම්බේ කියපුවම AB කියනවනේ අම්බේ කියපුවම AB නේ අම්බේ ක්ලෝරොෆිල් A සහ ක්ලෝරොෆිල් B හරි ඕකේ අහගෙන ඉන්න අඩේ කියපුවාම AD අඩේ ක්ලෝරොෆිල් A සහ ක්ලෝරොෆිල් D ඒක සරයි ඒක කියපුවාම AC ක්ලෝරොෆිල් K කියලා එකක් නැහැ නේ. ඒකින්ද AC ඒක කියපුවාම AC සරයි කියපුවාම සැන්තෝෆිල් සරයි කියපුවාම සැන්තෝෆිල් හරි මෙතනත් තියෙනවා ඒක සරයි කියලා. ඒකින්ද මෙතනත් ක්ලෝරොෆිල් A ක්ලෝරොෆිල් C සැන්තෝෆිල් තියෙනවා. හැබැයි අගට ක්‍රිෂාන්තියෝ කියලා කෑ ගහලා තියෙන හින්දා මෙතන කයන්නෙන් පටන් ගන්න කැරොටිනුත් තියෙනවා. ක්‍රිෂාන්තියෝ කියලා කෑ ගහලා තියෙනවා. මෙතන කයන්නෙන් පටන් ගන්න කැරොටින් තියෙනවා. හරි. එතකොට ක්ලෝරොෆිල් A, ක්ලෝරොෆිල් C, කැරොටින් සහ සැන්තෝෆිල් තමයි ඩයටම් වල වෙන්නේ. කැරොටිනුත් මෙතන තියෙනවා. හරිනේ? ඕකේ. අම්බේ අඩේ ඒක සරයි ක්‍රිෂාන්තියෝ හරි අහන්න අම්බේ අඩේ කියනකොට අපි දන්නවා ගෙලිඩියම් තමයි රතු ඇල්ගී වෙන්නේ මෙයා තමයි රතු ඇල්ගී වෙන්නේ මේ රතු ඇල්ගී කියපුවා මෙතන තමයි මූණ රතු වෙන තැන අම්බේ අඩේ කියනකොට මූණ රතු වෙලා රතු වුණාට පස්සේ කුණුහරුපෙකුත් කියනවා අම්බේ අඩේ එහෙම කියලා කුණුහරුපෙකුත් කියන මං කියන්නේ ඔයාලා පොඩි ළමයිනේ. හරි ඒකින්ද හරි ඒකේ නම මං ලියන්නම් මේ එතකොට මේ රතු ඇල්ගී වල තව එකක් තියෙන එක නම තමයි ෆයිකොබිලි ප්‍රෝටීන. ෆයිකොබිලි ප්‍රෝටීන. ඔයා හිතා ගන්න ප්‍රින්සිපල් මේකේ කවිය මේක අඹේ අඩේ එක සැර ක්‍රිෂාන්තියෝ කියලා තමයි කිව්වේ. මැද වචනයක් කිව්වා ඒක මං කියන්නේ ටී කියලා. හරි අපි ඒක කියන්නේ නැතුව ඒක ලියනවා විතරයි කරන්නේ. ෆයිකොබිලි ප්‍රෝටීන. හරි නේද? ඕකේ. ඒතකොට රතු වෙනකොට තමයි ගුණහරපේ ගිය වෙන්නේ. හරිද? ෆයිකොබිලි ප්‍රෝටීන. හා. එල
මතකයි නේද මේක දැන්? හරි නේද? හෙන්නම ලේසි. අඹේ අඩේ ඒක සරයි ඒක සරයි ප්‍රශාන්තියෝ. ප්‍රභා සංශ්ලේෂක වර්ණක ටිකත් ඔන්න ඔය විදිහට මතක තියාගත්ත හැකි. ඒකත් ඉවරයි. ඕකේ. හරි. දැන් අපි මතක තියාගන්න යන්නේ ඊළඟට මෙයාලගේ සෛල බිත්ති සංඝටක. සෛල බිත්ති සංඝටක. අර අපි මුලින් ගහපු ෂෝට් නෝට් එකේ මේ සෛල බිත්ති දරන කට්ටියගේ සෛල බිත්ති සංඝටක ටික. මේ උල්ව ජෙලඩියම් සාගසම් කියන තුන් දෙනාම නිකන් ශාකමය ස්වරූපයක් ගන්නවනේ. නිකන් ගහක් වගේ පෙනුමක් තියෙනවනේ. ඒ කියන්නේ මේ තුන් දෙනාගෙම සෛල බිත්ති සංඝටක වෙන්නේ සෙලියුලෝස්. සෙලියුලෝස්. හැබැයි අපි මතක තියාගන්න මේ සාගසම් සසම සස අයිස්ක්‍රීම් හදන්න ගන්නවා. කොහොමද ඉස්සගුරින් නම පටන් ගන්න කට්ටිය හරිම රහයි. හරිද? දැන් මං උනත් වෙන රහයි. හරිද? කාලා බලපුවම උනත් මාර රහයි. ඕකේ. හරි. එතකොට තේරුම් ගමු. හරි. මේ සාගසම් ගන්නවා සසම සස අයිස්ක්‍රීම් හදන්න. ඒකෙන් මතක තියාගන්න සාගසම්ගේ සෛලබිත්තියේ සෙලියුලෝස් තියෙනවා. හැබැයි අයිස්ක්‍රීම් හදන්න ගන්නවා ඇල්ජිනික් අම්ලය. ඒකෝනේ මේ සාගසම්ගේ මේකේ ඇල්ජිනික් අම්ලය තියෙනවා. ඕකේ මොනවද තියෙනවා? ඇල්ජිනික් අම්ලය තියෙනවා. ඇල්ජිනික් අම්ලය තියෙනවා. හරිනේ? ඕකේ. දෙව්මි කියලා තියෙනවා අපේ අයියා නම් මෙලෝ රහක් නැහැ කියලා. දෙව්මි මොකටද අයියව කන්න ගියේ? අම්මා බත් දෙන්නේ නැහැ. අයියව මරාගෙන කන්න කිව්වද? කොටිද බං පවුලේ ඉන්නේ? හරි ඕකේ. ඒක සාගසම් වල මතක තියාගන්න අපි සසම සස අයිස්ක්‍රීම් හදන්න සාගසම් පාවිච්චි කරන. ඒකෙන් ඒක මොනවද තියෙනවා? ඇල්ජිනික් අම්ලය තියෙනවා. උල්වා ජෙලඩියම් සාගසම් තුන් දෙනාගම තියෙනවා සෙලියුලෝස්. හැබැයි සාගසම් වල විශේෂයෙන් සසම සස අයිස්ක්‍රීම් හදන්න ගන්නවා. ඒකෙන් මතක තියාගන්න ඇල්ජිනික් අම්ලය තියෙනවා. ඕකේ. මේ ඩයටම් ගත්තාම ඩයටම් වල සෛල බිත්තිය ඔන්න බලන්න. මම ඔයාලට පෙන්නනවා. මේ ඩයටම් වල මේ තියෙන ඩයටම් වල ඔයාලට පේන විවිධ හැඩ ඩයටම් තියෙනවානේ. මේ ඩයටම් වල සෛල බිත්තියේ හැඩ එකිනෙක වෙනස්. ඒ වගේම ඩයටම් වල සෛල බිත්තියේ රටත් එකිනෙක වෙනස්. තියෙන රටක්. මේක නිකන් වීදුරු වගේ. මේ ඩයටම් සෛල බිත්තියේ වීදුරු වගේ. තන්නේ කරම වීදුරු වගේ නෙමෙයි වීදුරුම තමයි. එතන මේ ඩයටම් වල සෛල බිත්තිය හැදිලා තියෙන්නේ හොඳට ඩයටම් වල සෛල බිත්තිය හැදිලා තියෙන්නේ සිලිකන් සහ සිලිකා සහ පෙක්ටින් වලින් මේ අලවලා තියාගන්න පෙක්ටින් තියෙනවා. එතකොට මෙයාගේ සෛල බිත්තිය තියෙන්නේ හරි පෙක්ටින් සහ සිලිකා. හරි ඒකයි මේක අර වීදුරු වගේ තියෙන අපි දන්නා වීදුරු හදන සිලිකා වලින්. එතකොට ඩයටම් වල සෛල බිත්තිය ටිකක් විශේෂයෙන් මතක තියාගන්න. ඒකේ වීදුරු වගේ සෛල බිත්තියක් තියෙන එකකින් ඒකේ තියෙන සිලිකා ඒ සිලිකා අලවලා තියාගන්න ඉන්නවා පෙක්ටින්. පෙක්ටින්. එතකොට මෙයාගේ පෙක්ටින් සහ සිලිකා තමයි මෙයාගේ සෛල බිත්තියේ තියෙන්නේ. හරි නේද? එහෙනම් ඔන්න ඩයටම් වල සෛල බිත්තියේ කතාවත් ඔච්චරයි. හරිද? ඕකේ. හරි. කෙටි ක්‍රම ටික එකපාරක් බලාගමු. එතනින් පස්සේ අපි එක එක්කෙනා ගැන වෙන වෙනම කතා කරන්න යනවා. කෙටි ක්‍රම ටික එකපාරක් බලමු. හරිනේ? එල හරිද?
yes. දැන් අපි යන් වෙන වෙනම උල්වා ජෙලඩියම් සාගසම් ගැන බලන්න. හරිම ලේසි හලෝ. දැන් මේවා බලන්න දෙයක්වත් නැහැ. ඒත් මම එකම එක පොඩි දෙයක් කියලා දීලා මේකට යන්න නේ. හරි. සර්ගේ කනේ කරාඹුව අයින් කරාද? මගේ කනේ කරාඹුවක් තිබ්බද? මන් දන්නේ නැහැ. කවුද තිබ්බේ? සිරාවට මන් දන්නේ නැහැ. මගේ කනේ කරාඹුවක් තිබ්බද? මං කවදාවත් දාලා නැහැ. දන්නේ නැහැ. උඹලා කියනවනේ තිබ්බ කියලා. තියෙන්නේ නැති සමහර විට. මම හිතන්නේ උඹලගේ මොලේ මොකක් හරි සීන් එකක් තියෙනවා. පිස්සු බං උඹලට. හරි සිරාවටම පිස්සු. ඒ කියන්නේ නැති දේවලුත් තියෙනවා. සාමාන්‍ය බං ඒ කියන්නේ විකෘති මනෝ ව්‍යාධික කතාංගයන් හදාගන්නේ මේ බීනෝන් මාදේදී. උඹලට ඉතින් බීනෝන් මාදේ වෙන්න බෑනේ. ඔක වෙන මොකක් හරි ලෙඩක් වෙන්න ඕන. මට හිතා ගන්නත් අමාරුයි නිකන් අර නිකන් ඒ ලෙඩේට නමක් එන්න. මං හිතන්නේ මේ අර හැමදාම නිදාගෙන ඇහැරින නැත්තේ පන්ති හරිද? අස් දෙක පියලා බලන්න නැතුව නිකන් අර කඳුළු බින්දුවක් මෙහෙම ඇස් අගින් වැටෙනකොට අර කඳුළු බින්දුව මගේ කනට ફોකස් වෙලා පේනවද දන්නේ නැහැ. එහෙම දකින්න ඇති සමහර විට. ඕකේ එන්න. හරි. මේ ගුලි කරනවද මම්ලේ? හරි එන්න. හොඳට. දැන් අපි කතා කරන්න පොඩි දෙයක්. හොඳට අහන්න. සාමාන්‍ය ළමයි ශාකයක් ගත්තාම ශාකයක අපි දන්නා මෙන්න මේ විදිහට මුලක් තියෙනවා. මේ විදිහට කඳක් තියෙනවා. ඊට පස්සේ මේ කඳෙන් මෙන්න මේ විදිහට පත්‍ර තියෙනවා. සාමාන්‍ය මේ ශාකයක් මෙහෙමනේ. මුලක් තියෙනවා, කඳක් තියෙනවා, පත්‍ර තියෙනවා. ශාකයක් මේ වගේ නේද? හරි. හැබැයි මේ උල්වා ජෙරිඩියම් සාගස මෙන්න මේ තුන් දෙනා දැන් උල්වා ගත්තාම උල්වගේ මෙන්න මේ වගේ. උල්ව ගත්තාම මෙන්න මේ වගේ. මෙන්න මෙහෙම තමයි උල්වගේ දේහය තියෙන්නේ. එතකොට ජෙලිඩියම් ගත්තාම මීට වඩා ටිකක් වෙනස්. මෙන්න මේ වගේ මම වඩ රූපයක් පෙන්නන්නම්. මෙන්න මේ වගේ දේහයක් තමයි ජෙලිඩියම්ට තියෙන්නේ. හරි. සාගසම් ගත්තාම එයාට තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. හැබැයි එයාගේ අර මෙන්න මේ වගේ තියෙනවා. ඊට අමතරව මේ සාගසම්ගේ දෙහි මෙන්න මේ වගේ බෝලක් තියෙනවා. හරි. ඕකේ. මෙන්න මේ වගේ බෝලක් තියෙනවා. මම මේ කටු සටහනක් අදින්න ඕන මතක තියාගන්න ලේසි වෙනවා. ඔන්න හොඳට අහගෙන ඉන්න ඕන. මේ ඕනෙම එක්කෙනෙක්ගේ මේ මුළු දේහෙම හඳුන්වන වචනේ තමයි තලස. මේ මුළු දේහෙම හඳුන්වන නම තමයි මොකද? තලස. මේ මුළු දේහෙටම කියන්නේ මොකද්ද? තලස කියලා. සාගසම් ගැනත් මුළු දේහෙටම කියන්නේ මොකද්ද? තලස කියලා. මුළු දේහෙම හඳුන්වන නම තමයි තලස. දැන් මේ උල්වා ගත්තාම මේ ඉන්න උල්වා. මම ඔයාලට උල්වා පෙන්නන්නම්කෝ. අපිට දෙන්න උල්වා කෙනෙක්ව. මේ බලන්න මේ ඉන්න උල්වා. ඔයාලට පේනවා ඇති මේ ඉන්න උල්වා. එතකොට මේ උල්වාගේ මෙන්න මේ තියෙන උඩට පේන්න තියෙන එකට අපි කියනවා මෙන්න මේ මුළු එකම තලස මේ උඩ තියෙන මේ කැලේට අපි කියනවා තලය කියලා. මේකට අපි කියනවා මේ මුලක් වගේ තියෙන මේකට කියනවා අවුල් පාසුව කියලා. අවුල් පාසුව කියලා. හරි. එතකොට ජෙලිඩියම්ගෙත් මේ උඩට තියෙන කැලේට අපි කියනවා තලය කියලා. මේ මුල වගේ තියෙන එකට අපි කියනවා අවුල් පාසුව කියලා. හරි නේද? කතාව පැහැදිලිද? එතකොට ඔයාලට තේරෙනවා මෙයාලට තියෙන බහුසෛලික තලසක්. මේකට අපි කියනවා තලස කියලා. එතකොට මේක ගොඩක් සෛලල හැලෙන්නේ බහුසෛලික තලසක්.
තලස කොටස් කීයකින් යුක්තද? මට කියන්නේ මේ උල්ල සහ ජෙලිඩියම් කියන මේ දෙන්නගේම තලස කොටස් කීයකින් යුක්තද? දෙකකින් යුක්තයි. හරි. පත්‍ර වගේ තලයක් තියෙනවා, මුල වගේ අවුල් පාසුවක් තියෙනවා. හරි නේද? පත්‍ර වැනි තලයක් තියෙනවා, මුල වගේ අවුල් පාසුවක් තියෙනවා. කතාව පැහැදිලිද? මේ මුළු එකම තලස, පත්‍ර වගේ තලය, මුල වගේ අවුල් පාසුව කියලා කොටස් දෙකකින් යුක්තයි. හරි නේද? හරි. ඕකේ. හැබැයි මේ සාගසම් ගත්තාම එයා තමයි ඉන්න ලොකුම එක්කෙනා. එයාට තියෙන සංකීර්ණ දෙයක් මෙයාලට වඩා. එයාගේ තියෙන මුල වගේ අවුල් පාසුවක්. ඒකේ කතා දෙකක් නැහැ. එයාට තියෙන මුල වගේ අවුල් පාසුවක්. එයාගේ මේ පත්‍ර වගේ තියෙන ව්‍යුහයට මෙයාගේ කියනවා තල කියලා. පත්‍ර වගේ තියෙන ඒවට අපි කියනවා එයාගේ මොනවද? තල කියලා. හැබැයි ඔයාලට පේනද එයාගේ මේ වගේ කඳක් වගේ එකක් තියෙනවා. ඒකට අපි කියන්නේ කඳ කියලා නෙමෙයි මොකක් කියලා? වෘන්තය කියලා. හරි. මේකට අපි කියන මක වෘන්තය කියලා. හරි. එතකොට ඔයාලට මේ පේනවා ඇති මෙන්න මේ විදිහට. ඔයාලට මම මේකේ ඇත්තම රූපේ පෙන්වන්නම්. ඇත්තම රූපේ ඔයාලට ඔය තියෙන ගෙඩි වගේ තියෙන එක පෙන්වන්නම්. ඉස්සල්ලා මේ බලන්න. මේ සාගසම්ගේ ඔයාලට පේනවා මෙන්න මේ ගෙඩි වගේ තියෙනවා මේ දැක්කද? මෙයාගේ මේ කොළ වගේ තියෙනවා නිකන් කඳක් වගේ මේ මෙතන ඔයාලට පේනවා කඳක් වගේ නිකන් නැට්ටක් වගේ තියෙනවා. මේ වගේ ගෙඩි වගේ තියෙනවා. හරි. එතකොට ඒකට අපි කියනවා ඉපිල්ලා කියලාත් කියනවා උත්ප්ලාවක කියලාත් කියනවා. මොනවා කියලාද කියන්නේ? ඒවට අපි කියනවා මේ ඉපිල්ලා උත්ප්ලාවක. මම කියලා දෙන්නම් ඒ වගේ කරන්න මොකද කියලා. මෙවට කියන මොකද්ද? ඉපිල්ලා කියලාත් කියනවා උත්ප්ලාවක කියලාත් කියනවා. හරි නේද? ඉපිල්ලා කියලා කියනවා උත්ප්ලාවක කියලාත් කියනවා. ඒනොන තේරුම් ගන්න මෙයාලගේ දේහ ස්වરૂපය. මේ තුන් ගොල්ලටම තියෙන බහුශෛලික තලසක්. මේ තුන් දෙනාටම තියෙන බහුශෛලික තලසක්. හැබැයි උල්ල සහ ජෙලිඩියම් එක ගත්තාම මේ තලස පත්‍ර වගේ තලයකට සහ මුල වගේ අවුල් පාසුවකට තමයි වෙන් වෙලා තියෙන්නේ. එච්චරයි. හැබැයි අපේ සාගසම්තාවට පස්සේ එයාගේ සංකීර්ණයි දේහය. ඒකින්ද එයාට මුල් වගේ අවුල් පාසුවක් තියෙනවා, පත්‍ර වගේ තල තියෙනවා, කඳ වගේ වෘන්තයක් තියෙනවා. ඊට අමතරව මේ ඉපිල්ලා එහෙම නැත්නම් වායු පිරුණු බල්බ වගේ ඉපිල්ලා එහෙම නැත්නම් උත්ප්ලාවක තියෙනවා. මේකේ කෘත්‍ය තමයි දැන් හිතන්න සාගසම් මෙතන තියෙන්නේ කියලා. දැන් මේක මේ ඔක්කොම මුහුද නම් මෙතන තියෙන්නේ නම් අතන්ට යන්න ඕන නම් වතුර මතු පිට පාවෙලා යන්න ඉපේ. ඒක පාවෙලා යනකොට අර මේ වායු පිරිච්ච උත්ප්ලාවක වලට මේ වායුව පුරවගෙන තමයි අර මේ මෙයා ජලය මතු පිටට එන්නේ. මොකද ඔයාලට තේරුම් ගන්න මෙයා සාගසම් කියන කෙනා වතුර යට තිබිලා හරියන්නේ නැහැ. ප්‍රභා සංශ්ලේෂණයට ජලය මතු පිටට එන්න ඕනේ. නේද? ජලය මතු පිටට එන්න තමයි මේ අර කඳට ආධාර කරන්න මේ ඉපිල්ලා එහෙම නැත්නම් උත්ප්ලාවක තියෙන්නේ. තේරුණා නේද? එතකොට තමයි යාට පාවෙලා මේව වෙන්න පුළුවන්. හරි ජලය මතු පිට පාවෙන්න පුළුවන්. හරි සමහර වෙලාවට පාවෙලා ගැලවිලත් යනවා. හරිනේ? ඕකේ. රොන්න ඕකවා තේරුම් ගන්න ඕනේ මෙයාගේ දේහ සැකැස්ම. ඔයාලට තේරෙනවද මේ තුන් දෙනාගේම දේහ සැකැස්ම වෙනස? ඒකට පටල ගන්න එපා. තලසයි තලයයි පටල ගන්න එපා. තලස කියන්නේ මුළු ඔක්කොටම ඈ. තේරුණා නේද? A to Z clearද? ඔයාලට මේ දේහේ කොටස් ටික තේරුණාද මේ තුන් දෙනාගේ? හරි. ඕකේ. හා. දැන් එන්න නෝට් එකට. දැන් නම් ඉතින් මම මොනවා උගන්වන්නද? මම උගන්වලා ඉවරයි ඇත්තටම මේක බලපුවාම. දැන් අපි යමු උල්වට. අපි නිකමට කියවලා බලමුකෝ මට මොනවා හරි උගන්වන්න තියෙනවද කියලා. උල්වා. මහේක්ෂීය වේ. පියවැසි නිරීක්ෂණය වේ. උගන්වනවද නැද්ද? මුලින්ම ගහපු ෂෝට් නෝට් එකනේ. ලොකු මහේක්ෂීය මේ තුන් දෙනා. කරදිය වාසී අපි දන්නවා උල්ව ජෙලවීම සාගසම් කරදිය වාසී පමණයි. සෙලියුල සෛල බිත්තිය අත ප්‍රධාන වශයෙන් සෙලියුලෝස් වලින් සමන්විත. හා අපිට ඒව 아무තු නැහැ. බහුශෛලික තලස ඕකේ ඔක්කොම මුළු දේහෙම තලස කියනවා. පත්‍ර වැනි තලයකට හා මුල් වැනි අවුල් පාසුවකට විභේදනය වී ඇත. කොළ පැහැතියේ ඉන්න හරිතැල් ගී කියලා හඳුන්වනවා. සංජිත ආහාරයේ පිෂ්ඨයේ ප්‍රභා සංශ්ලේෂක වන්නක ක්ලෝරොෆිල් A සහ ක්ලෝරොෆිල් B. පාඩම් කරන්න මොනවා හරි තියෙනවද? මං අහන්නේ උල්ව ගැන ඔයාලට මොනවා හරි පාඩම් කරන්න නිකන් දෙයක් තියෙනවද? කැටි ක්‍රම ටිකයි අර රූපේ අරුණුකොට පාඩම් කරන්න මොකුත් නැහැ. මොනවද බම් මෙව්ව? එන්ඩ් ජෙලඩියම්. ආ කරදිය වාසී හුය
සෛල බිත්ති සහිතයි ප්‍රධාන වශයෙන් සෙලියුලෝස් වලින් සමන්විත එකක් දන්නවා අපි. අවුල් පාසුවක් සහිත බහුසෛලික තලසකි. ඕකේ. කොළ පැහැයට හුරු දුඹුරු කොළ පැහැයට හුරු රතු වර්ණයක් ගනි රතු ඇල්ගි. සංජිත ආහාරයේ ෆ්ලොරිඩියන් ෆිෂ්ටේ පිනාපොර කියපුවම ෆ්ලොරිඩියන් ෆිෂ්ටේ ප්‍රවාස සංශ්ලේෂක වර්ණක ක්ලෝරොෆිල් A ක්ලෝරොෆිල් D ෆයිකෝබිලි ප්‍රෝටීන. අනේ ඒකත් ඉවරයි. සරලයි හලු. සාගස කරදිය වාසීය හා සාපේක්ෂව විශාල හා සංකීර්ණ අපි දන්නවා මෙයාට තමයි සංකීර්ණම දෙහි තියෙන ප්‍රොටෙස්ට්ලාගේ සෛල බිත්ති සහිතයි සෙලියුලෝස් සහ සසාම ස්ප්‍රීම් හදන සාගසම් ගන්නවා ඇල්ජිනික් අම්ලය දරයි. සෛල බිත්ති සෙලියුලෝස් ඇල්ජිනික් අම්ලය තියෙනවා. බහුසෛලික තලස ශාකාකාරයේ ගහක් වගේ තලසක් තියෙන්නේ. හරි රූපේවා දැක්කම ඇඳපු කටු සටහන ගහක් වගේ තලසක් තිබ්බේ. ඒට මුල වැනි අවුල් පාසුවක්ද කඳක් වැනි වෘන්තයක් සහ පත්‍ර වැනි තලවලින්ද යුක්තය. බහුසෛලික වායු පිරුණු බල්බ හැඩති උත්ප්ලාවක එහෙම නැත්නම් ඉපිල්ල තලසට ආධාරයක් සැපේ පාවෙන්න ආධාරයක් දෙනවා. ඔලිව් කොළ පාට දුඹුරු පාටින් යුක්ත දුඹුරු ඇල්ගී සංජිත ආහාරයෙන් ලැමිනාරෙන් ප්‍රභා සංශ්ලේෂක වර්ණක ක්ලෝරොෆිල් A ක්ලෝරොෆිල් C සහ සැන්තොෆේල්. ඒක සරයි. ඒක කියපුවම AC සරයි කියපුවම සැන්තොෆිල්. ඊළඟට ඩයටම් අපි දන්නවා ඩයටම් කියන්නේ කරදිය වාසී පමණක් මේ ජලජ වාසී මිරිදිය කරදිය දෙකේම ඉන්නවා. හරි. ජලජ වාසීය ඒක සෛලික වීදුරු ආකාර බිත්තිය අතිපීත වන කොටස් දෙකකින් යුක්තය. ඔන්න හොඳට එන්න. හරි. මේ ඩයටම් වල හරස් කඩක් අපි බැලුවොත් ඩයටම් වල සෛල බිත්තිය මෙන්න මෙහෙම තියෙන ළමයි. මෙන්න මේ වගේ ලොකු එක පියනක් තියෙනවා. ඒක ඇතුළට ගියපු මෙන්න මේ වගේ තව පියනක් තියෙනවා. ඔය පියන් දෙකට උපපේටිකාව අපිපේටිකාව කියලා වා නම් එහෙම මතක තියාගන්න ඕනේ නැහැ. හරි. මෙහෙම පියන් දෙකකින් හැදිච්ච සෛල බිත්තියක් තමයි තියෙන්නේ. ඒකයි කියන්නේ ඔයාලට පේනවා ඇති මේක නිකන් මෙහෙම එක පියනක් තියෙනවා මෙහෙම තව පියනක් තියෙනවා මේ දෙක අතිපීත වෙලා තියෙන්නේ. ඔක චුට්ටක් ඔතන ඇඳ ගන්න ඕම කටුවට. ඒක සෛලික වීදුරු ආකාර බිත්තිය අතිපීත වන කොටස් දෙකකින් යුක්තය. හරි එකට ගෑවිච්ච කොටස් දෙකක් තියෙන සිලිකා සහිත. සෛල බිත්තිය සහිතයි ප්‍රධාන වශයෙන් පෙට්ටින් සහ සිලිකාවෙන් සමනතය. අපි දන්නවා මේ සෛල බිත්තිය මොන මොනවද ලොකු විවිධත්වයක් තියෙන්නේ. සෛල බිත්තියේ හැඩය විවිධයි. මේකේ තියෙන රටා විවිධයි. ඒකින්ද මෙයාලගේ ලොකු විවිධත්වයක් තියෙනවා. ඩයටම් විශාල ප්‍රමාණයක් ඉන්න හේතුවයි මේ සෛල බිත්තියේ හැඩය සහ හරි ඒකේ තියෙන රටා අනුව තමයි ඩයටම් වල අති විශාල විවිධත්වයක් දකින්න පුළුවන්. අර පේනවා මේ රූපෙම ඩයටම් කොච්චරක් ඉන්නවද කියලා. හරි එන්න. හැඩය හා පෘෂ්ඨයේ ඇති සලකුණු අනුව විශාල විවිධත්වයක් ඇත. හරි පෘෂ්ඨයේ තියෙන සලකුණුයි හැඩය අනුව විශාල විවිධත්වයක් දක්වන. රන්වන් දුඹුරු පැහැදිය රන්වන් දුඹුරු ඇල්ගි ලෙස හඳුන්වයි. සංජිත ආහාරයේ තෙල් සහ ක්ලිසොලැමිනාරෙන් ප්‍රභා සංශ්ලේෂක වර්ණක ඒක සැරයි ක්‍රිෂාන්තියෝ AC සහ කැරටින් සහ සැන්තෆිල් වේ. හරි. ඔන්න ඩයටම් වල කතාවත් ඔච්චරයි. ඕකේ. එහෙනම් ඔන්න ප්‍රොටෙස්ටා වල කතාව අහවරයි. මං හිතනවා ඔයාලට මේකේ පාඩම් කරගන්න තරම් දෙයක් ඉතුරු කරන්න නැතුව ඇති කියලා. හරි. ඔයාලට මේකේ පාඩම් කරන්න තරම් දෙයක් තියෙනවද? ඕකේ. හරි. ඔය ඔක්කොම මතක තියාගන්න දුන්නු කෙටි ක්‍රම හරි හරිම ලේසි. ඒ ටික මතකයි නම් ඔයාට මේක හොඳටම මතකයි. එසේ සහන්නේ නැණි අහනවා. එසේ සහනවා. හරිද? ඕකේ. එසේ අහන එසේ මම හිතන්නේ මේ ගිය පාර පේපර් එකක් තිබ්බනේ. හරි. එසේ එකක් ගිය පාර පේපර් එකක් අහලා තිබ්බනේ. SPD3 එකේ තිබ්බනේ මේකේ රචනා ප්‍රශ්න. SPD3 පේපර් එක දාන්න මේකේ රචනා ප්‍රශ්න දාලා තිබ්බා. හරි ප්‍රොටෙස්ටා. හරි ඕකේ. එහෙනම් ටියුට් එකේ තියෙන මේකේ MCQ ටික MCQ ටික ගහන්න ගිහිල්ලා ඩිලීට් අද ගන්න නැහැ. ඩිලීට් ඊළඟ දවසේ ගන්න. අද මම පන්තියක් කරේ නැතුව වුණොත් හරි නැති හින්දා අද පන්තිය මම ගත්තේ ස්ක්‍රීන් එකේ අවුලක් ගිහිල්ලා ආපහු හදාගෙන ආවිලා. එහෙනම් අදට පන්තිය ඉවරයි. හරි. එහෙනම් අපි ගියා කමෙන්ට් එකක් දාගෙන යන්න කොහොමද පාඩම කියලා. හරි ඩිලීට් කරන්න ගොඩක් වෙලා යනවා. ඩිලීට් කරන්න පැය දෙකක් විතර ඕනේ. හරි. ඕකේ.